කොහොමද ළමයි ඔයාලට අපි අද කරන්න බලාපොරොත්තු වෙන්නේ බයෝසාවා නියමය. අපි ගිය සතියේ ඒකේ සිද්ධාන්ත ටික අවසන් කරා. එතකොට ඒකේ ගණන් 3ක් විතර ගිය සතියේ මම පන්තියේ හැදුවා. ඊට පස්සේ ඉතුරු ගණන් සියල්ලම ඔයාලට ගෙදර වැඩ විදියට දුන්නා. ඉතින් මේ ගෙදර වැඩ දීපු ගණන් වලින් ගණන් කිහිපයක් අපි හිතමු 10ක් විතර අද පන්තිය මුලින්ම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ ගණන් කිහිපේ සාකච්ඡා කරලා ඉවර වුණාම ඊට පස්සේ අපි වෙලාව තිබ්බොත් අපි ඊළඟ පාඩමේ සිද්ධාන්ත කොටසකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ළමයි ඔයාලගේ බහුවර්ණ වලට යන්න. ඒ බහුවර්ණ වල අපි මුලින්ම අද සාකච්ඡා කරන්නේ බයෝසාවා නියමය කියන කොටසේ දෙවැනි බහුවර්ණ ගැටලුව. ඔයාලගේ ටියුට් එකේ නම් මම හිතන්නේ 34 වෙනි පිටුවේ තියෙනවා ඒ ගාන. ගොඩ දෙනෙක් අහන ගානක්. ඒකින් අපි ඒ ගාන පොඩ්ඩක් ඉස්සෙල්ලා කියවගමු. මොකද කියන්නේ රූප සටහනක් කියම දකුණු පැත්තේ දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා රූප සටහනේ පෙන්වා ඇති දිශා ඔස්සේ සමාන ධාරා රැගෙන යන දිග ඍජු සමාන්තර කම්බි තුනක් AB සහ C හිදී කඩදාසියක් හරහා යයි. EFGD යනු කේන්ද්‍රයේ B ලෙස ඇති සමචතුරස්‍රයකි. B හි ඇති කම්බියට නිදහසේ චලනය විය හැකි නම් චලනය වීම වළක්වා ගත හැකියි. මොකක්ද ඒ කියන්නේ? අපි පොඩ්ඩක් බලමු ඉස්සෙල්ලා මම රූපය හඳ ගන්නම්කෝ. එයාලා කියනවා හොඳට අහගන්න ඕනේ ගන්න නැත්නම් ඔයාලට මේක පැටලෙනවා. හදාගන්න බැරි වෙනවා. ඒතකොට ඔන්න ඍජු කෝණාශ්‍රය තියෙනවා. එතනින් පාට ගමු. ඊට පස්සේ එක සමව බෙදලා තියෙනවා නේ මෙහෙම. නෝදිය. A kasi B B C D E F G කියලා තියෙනවා. ඊට පස්සේ A B සහ C වල කම්බි තුනක් තියෙනවා. ඒ වගේ ධාරාව ගන්නවා. එතකොට මෙතන කම්බියක් තියෙනවා. ඒකේ ධාරාව බෝඩ් එකේ පිටතට ගන්නවා නේ. තිතක් නෙදී. ධාරාව I කියලා ගානේ කියනවා. B වලත් කම්බියක් තියෙනවා. ඒකෙත් ධාරාව බෝඩ් එක ඇතුළට එයාගේ විශාලත්වයත් I. C වලත් කම්බියක් තියෙනවා. එයාගේ ධාරාව බෝඩ් එක ඇතුළට ඒකේ විශාලත්වය I කියලා කියනවා. ඊට පස්සේ එයාලා කියන්නේ මොකද්ද අවශ්‍යතාවය? B වල කම්බිය චලනය වෙන්න බෑ. දැන් හිතන්න ඉස්සෙල්ලා බලමු මේ B කොහොමද මෙතන චලනය වෙන්නේ කියලා. B කොහෙටද චලනය වෙන්නේ? නැත්නම් B චලනය වෙන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම තමයි දැන් අපි හිතමු මෙන්න මේ මෙතන තියෙන කම්බිය ගන්න. A ලක්ෂයේ තියෙන කම්බිය ගන්නවා I ධාරාවක්. ඒක නිසා මේ කම්බිය ගන්න මේ ධාරාව නිසා අපි දන්නා මේකවට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. එතකොට මේක නිසා මෙතන ඇතිවන චුම්බක ක්ෂේත්‍රය මොකක්ද? මේකේ ගලන ධාරාව නිසා මෙතන ඇතිවන චුම්බක ක්ෂේත්‍රය. ඒක හොයන්නේ කොහොමද? දකුණත් කස්කුරුප්පු නීතියෙන් හොයන්න පුළුවන්. එහෙනම් මොකද ගන්නේ? ධාරාව තියෙන දිශාවට දකුණු අතේ මහපට ඇඟිල්ල යොමු කරන්න. දැන් ධාරාව තියෙන බෝඩ් එකකින් ඉවතටනේ. දැන් දකුණු අතේ මහපට ඇඟිල්ල යොමු කරන්න ඕන බෝඩ් එකකින් එළියට. ඔන්න ඔයාලගේ පැත්තට. එතකොට ඔන්න එතන ඇඟිල්ල තිබ්බා එළියට ධාරාව එළියට මහපට ඇඟිල්ල. ඉතින් මේ ඉදිරි ඇඟිලි හතර ළමයි ඔයාලට පේන වම් පැත්තට වාමාවර්තයනේ. වාමාවර්තයට මෙන්න මෙහෙම වාමාවර්තව තමයි චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ. එතකොට ඇඟිලි හතර වම් පැත්තට යන මෙන්න මේ හරියෙන් තියෙන්නේ වම් පැත්තටනේ.
ඒ නිසා මේකේ ගන්න ධාරාව නිසා මෙතන ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ මෙතනින් වම් පැත්තට. එන්න මෙතන ගත්තොත් වම් පැත්තට. නැත්නම් ඔක දින්නේ මෙන්න මේව වාමාවර්තව තියෙන්නේ. මේ හරියෙන් වම් පැත්තට තියෙන්නේ. ඉතින් එතන චුම්බක ක්ෂේත්‍රය ඔය දිශාවට කියලා මම ලකුණු කරන්නම්. ඒක මෙහෙම වෘත්තාකාරව තියෙන්නේ වාමාවර්තව. මේ ලක්ෂයෙන් වම් පැත්තට ගියාට නේ. ඊට මෙතන ගන්න මෙයාගේ එක B කියලා ගමුකෝ චුම්බක ශ්‍රාවකත්වය. එතකොට B හොයන්නත් පුළුවන් ඕනනම්. B හොයමු බලන්න. මෙන්න මේකේ ටික මම R කියලා ගන්නම්. මෙතන ඉඳන් මෙතනට තියෙන ටික. එතකොට මේකේ මේ ගන්න I ධාරාව නිසා R දුරකින් පිහිටි ලක්ෂයක ශ්‍රාවකත්වය. හොයන්න සමීකරණයක් අපි ගිය සතියේ ඉගෙන ගත්තා. මොකද්ද? B සමානයි mu not I බෙදීම 2πd කියලා. d කියන්නේ කම්බියේ නම් තියෙන දුර. මේක නම් ඒ d කියන්නේ මොකද්ද? r. එහෙනම් මෙතන d වෙනකොට මට r දාන්න පුළුවන්. ඒකට ඔන්න b හොයාගත්තා. හරි. ඒ වගේම ළමයි මෙන්න මෙතන මේ තියෙන c ධාරාව. c කම්බියේ ගන්න ධාරාව නිසා මෙතන චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. එතකොට c නිසා මෙතන ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය හොයන්න මෙයාට දාන්න දකුණත් කස්කුරුප්පු නීතිය. ඒතර මම බෝඩ් එක ඇතුළටනේ. එහෙනම් මාපට ඇඟිල්ල දකුණු අතේ මාපට ඇඟිල්ල බෝඩ් එක ඇතුළට. මේ මගේ දකුණු අත ඇතුළට. එහෙනම් මෙහෙන් ඇඟිලි උඩට නේ යන්නේ. එහෙනම් කියන්නේ මේ දක්ෂිනාවර්තව තමයි ඇඟිලි ධාරාව මේ චුම්බක ක්ෂේත්‍රය යන්නේ. එහෙනම් මෙතනින් උඩට නේ. උඩට තියෙන්නේ. ඒතකොට මෙන්න මෙතනින් උඩට තමයි තියෙන්නේ. දරුවනේ චුම්බක ක්ෂේත්‍රය මේක තේරෙනවනේ. මෙහෙම තියෙන්නේ දක්ෂිනාවර්තය. දක්ෂිනාවර්තය ගත්තොත් එතනින් උඩට. එතනින් උඩ. එතකොට B එකත් විශාලත්වයේ B තමයි මොකද? මෙතන නම් මේ දුරයි සමානයි. මේ ධාරාවයි මෙතන. එතකොට මේක විනම් මේකත්. එතකොට ළමයි B සහ B කියලා චුම්බක ක්ෂේත්‍ර දෙකක් ශ්‍රාවකත්ව දෙකක් තියෙනවා නම් ඇත්තටම මෙතන තියෙන්නේ මේ දෙන්නගේ සංප්‍රයුක්තය. ඒතර ඔය දෙන්නගේ සංප්‍රයුක්තය මොකද්ද? ඔය දෙන්නගේ සංප්‍රයුක්තය දින හරියටම මේක නේද? දෛශික දෙක සමානයි නම් හරි මැදින් යනවා සංප්‍රයුක්තයනේ. සංප්‍රයුක්තය B වර්ගය දන B වර්ගයේ වර්ගමූලය. එහෙනම් එනවා මූල 2b කියලා චුම්බක ශ්‍රාවක ඝනත්වයක්. සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාවක ඝනත්වයක් මෙතන තියෙනවා. ඒතකොට මෙතන මේ චුම්බක ශ්‍රාවක ඝනත්වය තියෙන හින්දා අපි ඉගෙන ගන්න තියෙනවා පළවෙනිම කොටසේ ධාරාවක් ගලන සන්නායකයක් අවට චුම්බක ක්ෂේත්‍රයක් තිබ්බොත් එයා මත බලයක් ඇති වෙනවා. හරි F සමානයි BIL කියලා අපි ඉගෙන ගත්තේ සමීකරණයක්. ඒකෙන් හොයන්න පුළුවන්. ඉතින් අපි දැන් ඒක හොයන්න අවශ්‍ය නැහැ. එතකොට ධාරාවක් ගලන කම්බියක් තියෙනවා. මෙතන මූල 2b කියලා චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. එහෙනම් මෙයා මත බලයක් ඇති වෙනවා. එහෙනම් ළමයි මෙයා මත බලයක් ඇති නොවෙන්න නිකානේ අහන්නේ. මොකද්ද වෙන්න ඕන? එහෙනම් වෙන්න ඕන මෙතන චුම්බක ක්ෂේත්‍රයක් නැති වෙන්න ඕන. කියන්නේ සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාවකත්වයේ බිඳුවක් වෙන්න ඕන. එහෙනම් මෙතන සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාවකත්වයේ බිඳුවක් වෙන්නේ මොකක් වුණොත්ද? මෙතන මේ දැනට තියෙන සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාවකත්වයට සමාන සහ ප්‍රතිවිරුද්ධ චුම්බක ශ්‍රාවකත්වයක් මෙතන ඇති වෙන්න ඕන. එතකොට මේකට මේක ගැඹිලා ශ්‍රාවකත්වයේ බිඳුව වෙනවා. එතකොට චුම්බක ක්ෂේත්‍රයක් නැහැනේ. එතකොට බලයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් මෙතන මේ දිශාවට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙන්න නම් ළමයි E වල ධාරාවක් ඇතුළට ගෙනුවොත් හරි නේද? ඇයි? මේ ඇතුළට එතකොට ඕන මාපට ඇඟිල්ල දාන්න චුම්බක ක්ෂේත්‍රයේ දිශාවට ධාරාවේ දිශාවට මාපට ඇඟිල්ල දැම්මොත් මේ ඇඟිලි ටික එතන මෙන්න මෙතන මේ පැත්තට යන්නේ නේ. ඒ පැත්තට චුම්බක ක්ෂේත්‍රයක් මෙයා මගින් මෙතන ඇති කරන්න පුළුවන්. එහෙනම් මෙයා නිසා දැන් අපි හිතමු මෙතන ගන්න I dash ධාරාවක් ගන්නවා. I dash ධාරාව නිසා මෙතන ඇති කරන්න පුළුවන් මේ දිශාවට චුම්බක ක්ෂේත්‍රය.
එහෙනම් මෙච්චර චුම්බක ශේෂ්ත්‍රයක් ඇති කරන්න නම් I dash කොච්චරක් වෙන්න ඕනද කියලා අපි දැන් හොයමු. ඉතින් ඒක හොයන්න මෙන්න මේ දුර අවශ්‍යයි. දැන් ඉතින් අපිට තියෙන මේ දුර R නම් මේ දුරත් R නේද? එහෙනම් මේ දුර පයිතගොරස් ප්‍රමේය දැන් R වර්ගය දැන් R වර්ගයේ වර්ගමූලය. මූල දෙකයි R කියලා. පැහැදිලිද? හොඳයි. එහෙනම් I dash ධාරාව නිසා මූල 2b චුම්බක ශ්‍රාවක ඝනත්වයක් එන්න ඕනේ. එහෙනම් මූල 2b ශ්‍රාවක ඝනත්වය සමාන වෙන්න ඕන mu naught I dash බෙදීම 2πd d කියන්නේ මොකද්ද මෙතන? දුර මූල 2යි r. දැන් මොකද කරන්නේ? b ට මෙතනින් r ඉස්සරහින් b කලින් හොයාගත්තානේ. ඒක මූල 2 වාරයක් b කියන්නේ mu naught I යට 2πr mu naught I dash යට 2π මූල 2යි r. mu naught කැපෙනවා 2π ට 2π කැපෙනවා r ට කැපුණම අපිට I dash ට උත්තරය එනවා මූල 2 මෙතන මූල 2කින් ගුණුනාම 2යි I කියලා. හරි. එහෙනම් ළමයි ඔන්න උත්තරය මොකක්ද උත්තරේ? ඊලක්ෂයේ කඩදාසිය තුලට නේද? තලය තුලට I dash කියන්නේ 2යි ධාරාවක් ඇති කළොත් එතන සම්ප්‍රයුක්ත ශ්‍රාවක ඝනත්වය ශූන්‍ය වෙනවා. ඒ කියන්නේ මේකට සමාන එකක් වෙන්න නැති වෙනවා. ඒතකොට ශ්‍රාවක ඝනත්වය ශූන්‍ය වුණාම මෙතන බලයක් ඇති වෙන්නේ නැහැ මේ P කම්බිය මත. පැහැදිලි? හොඳයි. ඒකට උත්තරේ ගන්න වෙන්නේ මොකද්ද? අපිට එතකොට දෙවෙනි උත්තරේ විදිහට ගන්න පුළුවන්. සමචතුරස්‍ර තලයේ තුලට 2යි ධාරාවක් රැගෙන යන සමාන්තර කම්බියක් මේ ලක්ෂ්‍යය. ඊහි තැබීමෙන්. එහෙනම් නම් ඔන්න එකට උත්තරේ අපිට 2 කියලා එනවා. හොඳයි ළමයි. අපි එහෙනම් ඊළඟට අපි තව ගානක් හදමු. අපි ඊළඟට හදන්න බලාපොරොත්තු වෙන ළමයි තුන්වෙනි ගාන. හරි. තුන්වෙනි ගාන කියව ගන්නකො කට්ටිය. මේක වකන්නම් එතකොට. හරිද? කියව ගත්තද? රූපයක් එහෙම දකුණු පැත්තේ දීලා තියෙනවා. අපිට කියනවා එකිනෙකට සමාන්තර වූ A සහ B දිග කම්බි දෙකක් රූපයේ පෙන්වා ඇති පරිදි ප්‍රතිවිරුද්ධ දිශා ඔස්සේ පිළිවෙලින් I සහ 2I ධාරා රැගෙන යයි. මෙම කම්බි දෙක අතර පරතරය සෙන්ටිමීටර් 10ක් වේ. මෙම ධාරා නිසා ඇතිවන සම්ප්‍රයුක්ත චුම්බක ක්ෂේත්‍රයේ ශූන්‍ය වන ලක්ෂය පිහිටා ඇත්තේ. හරි ඉස්සෙල්ලා අපි ගාන තේරුම් ගමුකෝ. යාළුවා එහෙම රේඛාවක් එහෙම දෙනවා නේද? අන්නෝම රේඛාවක් දෙනවා. දීලා ඒ රේඛාවේ ස්ථාන දෙකක කම්බි දෙකක් තියෙනවා. A සහ B කියලා. ඒකට මෙන්න මෙතන A කම්බිය තියෙනවා. එතකොට ඒකේ ධාරාව ඇතුළට ගලන්නේ කතිලයක් දීලා තියෙන්නේ. සමාන ධාරාවද? නැහැ. ඔව් මේකේ අයි ධාරාවක් යනවා. ඊට පස්සේ එයාගේ නම් සෙන්ටිමීටර් 10ක් එහා පැත්තෙන් දෙවෙනි කම්බිය B කම්බිය තියෙනවා. ඒකේ තලයෙන් ඉවතට ධාරාවක් ගන්නවා. ඒ ධාරාවේ විශාලත්වය අපිට දෙනවා 2I කියලා. දැන් එයාලා කියනවා මේ කොහේ හරි තැනක තියනවලු ළමයි උදාසීන ලක්ෂයක්. කියන්නේ සම්ප්‍රයුක්ත චුම්බක ක්ෂේත්‍රයේ ශූන්‍ය වන ලක්ෂයක්. අන්නේ ලක්ෂය තමයි ළමයි අපෙන් අහන්නේ. දැන් පොඩ්ඩක් මේ අපි ඉස්සෙල්ලා මේ මැද සලකමු. AB අතර. AB අතර නම් චුම්බක ක්ෂේත්‍රයේ ශූන්‍ය වන ලක්ෂයක් තියෙන්න බෑ. ඇයි මේ A ගලන ධාරාව නිසා මේ ඇත්ත නැගෙන්නේ මේ පැත්තේ චුම්බක ක්ෂේත්‍රයේ තියෙන පහළනේ. මේ ඇඟිලි හතර පහළට නේද? මෙහි තියෙන පහළට චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා.
ඔය පැත්ත. එතකොට මේකේ ගන්න මේ B ගලන ධාරාව නිසා මේ දෙක අතර මේ පැත්තේ ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය තියෙන 5ට නේ. එතකොට A ගන්න ධාරාව නිසා ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය 5ට. B හින්දා ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ 5ට. එතකොට ඔයාලට තේරෙනවා මේ දෙක අතර චුම්බක ක්ෂේත්‍රය කවදාවත් බිඳුව වෙන්න බෑ. ඇයි? දෙන්නා හින්දාම ඇති වෙන චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ 15ට. ශ්‍රාවය 15ට. එතකොට බිඳුව වෙන්න නම් කැපිලා ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. එහෙනම් මේ අතරමැද AB අතර චුම්බක ශ්‍රාව ඝනත්වයේ බිඳුවක් වෙන ස්ථානයක් නැහැ. එහෙනම් කොහෙද තියෙන්න පුළුවන්? එක්කෝ Aට වම් පැත්තෙන් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් Bට දකුණු පැත්තෙන් තියෙන්න පුළුවන්. කොහේ පැත්තේ? එක්කෝ අර පැත්තේ. දැන් කොයි පැත්තේද කියලා අපි හොයාගමු. එතකොට කොහේ හරි ළමයි චුම්බක ක්ෂේත්‍ර නැත්නම් මේ ශ්‍රාව ඝනත්වයේ බිඳුවක් වෙන්නේ A මගින් ඇති කරන ශ්‍රාව ඝනත්වය B මගින් ඇති කරන ශ්‍රාව ඝනත්වයට සමාන වෙන්න ඕන. උදාහරණයක් විදිහට අපි හිතමු දැන් ඒකට උත්තරේ නම් අපි හරියටම තාම දන්නේ නැහැ ගාන හැදුවේ නැති හින්දා. හැබැයි ළමයි අපි හිතමු මෙන්න මේ A පැත්තේ තියෙනවා කියලා. ඒ කියන්නේ එතකොට මොකද වෙන්නේ? මේ A ගලන ධාරාව නිසා මේ පැත්තේ ඇති වෙන චුම්බක ශ්‍රාව ඝනත්වය කොහෙටද තියෙන්නේ? તો ධාරාව ඇතුළට චුම්බක ක්ෂේත්‍රය උඩට මේ ඇඟිලි හතර තියෙන උඩට. එතකොට මේ A ගලන ධාරාව නිසා මේ පැත්තේ චුම්බක ක්ෂේත්‍රය තියෙන උඩට. ඒකේ විශාලත්වයත් එන්න අඩු වෙවි. ඔහොම යනවා අර පැත්තට යන්න අඩු වෙනවා. ඊට පස්සේ මේ B ගලන ධාරාව නිසා මේ පැත්තේ චුම්බක ක්ෂේත්‍රය කොහෙටද? මෙයා නිසා මේ ඇති වෙන එක. බලන්න. මෙයාට දාන්න දකුණත් කස්කරු උපරිති. ධාරාව එළියට එනම අපිට ඇඟිල්ල එළියට වලන පැත්තට. මේ පහළනේ ඇඟිලි හතර යන්නේ පහළට. මේ පැත්තේ පහළට. දැන් මෙයාගේ ධාරාව නිසා මෙහි ඇති වෙනවා චුම්බක ක්ෂේත්‍රයක් පහළට. මේ නම ඔහොම පහළට තියෙනවා. දැන් නෑ කපිලු. අන්නෝයි. ඒ කියන්නේ තමයි වාට තේරෙනවා මේ A ගෙන් වම් පැත්තේ චුම්බක ශ්‍රාව ඝනත්වය දෙන්නගේ ප්‍රතිවිරුද්ධයි නේ. එහෙනම් මොකක් හරි තැනක මේ ශ්‍රාව ඝනත්ව දෙක සමාන වුණොත් A මගින් ඇති කරන ශ්‍රාවයයි B මගින් ඇති කරන ශ්‍රාවයයි එතන තමයි ළමයි ශ්‍රාව ඝනත්වයේ ශුන්‍ය වෙන ස්ථාන. පැහැදිලි? එතකොට ළමයි B ගෙන් එහා පැත්තෙත් එහෙම දැන් තියෙන්න පුළුවන්. ඒකත් තියෙනවා. අයි දැන් මේ A නිසා මෙන්න මේ පැත්තේ තියෙන චුම්බක ශ්‍රාව ඝනත්වය කොහෙටද තියෙන්නේ? දාන්න ඒක දකුණක් අසුරුපුවේ තියෙන. ධාරාව ඇතුළට යන මාපට ඇඟිල්ල ඇතුළට. ඇඟිලි ටික පහළට නෙන්නේ පහළ. එහෙනම් ඒ නිසා මේ පැත්තේ තියෙන එක ගත්තොත් ඒක තියෙන්නේ නැහැ පහළට. අන්න ඔය විදිහට පහළට තියෙන පහළ දිශ. B නිසා මේ පැත්තේ තියෙන එක Bට දාන්න. දැන් ධාරාව එළියටනේ. එහෙනම් මාපට ඇඟිල්ල එළියට. ඇඟිලි හතර උඩට නේ. එහෙනම් මේ පැත්තේ ඇති වෙන්නේ ඉහළට. නෑ ගන්න. මේ පැත්තෙත් දෙන්න ප්‍රතිවිරුද්ධයි. අපිට නිකන් දැනට හිතනවා මේ පැත්තෙත් දෙන්න සමාන වෙන තැනක් තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ A ගෙන් වම් පැත්තෙත් දෙන්න ප්‍රතිවිරුද්ධ හින්දා ඒ පැත්තෙත් චුම්බක ශ්‍රාව ඝනත්ව සමාන වෙන්න පුළුවන්. හැබැයි මේ මැද නම් කීයටවත් දෙන්න බෑ නේ. දෙන්නගේම චුම්බක ශ්‍රාව ඝනත්ව තියෙන එකම පැත්ත. දෙන්නම පහළ ඇති කරන්නේ. ඒතර කැපිලා ගිහිල්ලා බිඳ වෙන්නේ නැහැ. දැන් අපි හොයා ගන්නවා ළමයි මේ A ගෙන් වම් පැත්තේද තියෙන්නේ නැත්නම් B ගෙන් දකුණු පැත්තේද? ඒක හොයන්න පොඩි තර්කයක් ගේන්න නැත්නම් එහෙම නැතුව හදන්නත් පුළුවන්. ඒකට ඒක අපි කතා කරන එක හොඳයි. ඉතින් කොහොම හරි වෙන්න ඕන මොකද්ද? A මගින් ඇති කරන ශ්‍රාව ඝනත්වය B කියමු සමාන වෙන්න ඕන B මගින් ඇති කරන ශ්‍රාව ඝනත්වය. එතකොට තමයි දැන් ශ්‍රාව ඝනත්වයේ සමීකරණය මොකද්ද? සම්බියක ඉඳන් කිසියම් දුරකින් පිහිටි ලක්ෂයක B සමානයි මෙන්න B සමානයි mu naught I බෙදීම 2πd. ඔකට සමීකරණය. දැන් දෙන්නගේ B නියතයි කියලා හිතන්න.
ඒක නැතන ආදේශ කරමු එකපාර. එතකොට ඒ මගින් නැති කරන ශ්‍රාවක ගණන්තය. mu naught I A කියලා ගමු. I කියලා ගන්නවා. ඊළඟට I A කියලාද ගමු. 2 phi d A සමාන වෙන්න ඕන mu naught I B යට 2 phi d B. mu naught කැපෙනවා 2 phi ට 2 phi කැපෙනවා. එතකොට A ගේ ධාරා බෙදීම A සිට තියෙන දුර සමාන වෙන්න ඕන B ගේ ධාරාවේ බෙදීම B සිට තියෙන දුරට. එතකොට තමයි දැන් ඔයාලට තේරෙනවා දැන් IA ද IB ද වැඩි. මේක I මේක 2යි නේ. දැන් අපිට දෙනවා IA විශාලයි IB නේ. නෑ IA ට වඩා විශාලයි IB. දැන් IA ට වඩා IB විශාල නම් ඒකෙන් අපිට කියවෙනවා DA ට වඩා DB විශාල වෙනවා. ඒ කියන්නේ උදාසීන ලක්ෂයට තියෙන දුර B සිට වැඩි වෙන්න ඕන A සිට අඩු වෙන්න ඕන. තේරුණාද සර්කේ? B ගේ ධාරාව වැඩි නම් B සිට වැඩි දුරකින් තමයි මේ ලක්ෂය තියෙන්නේ. A ගේ ධාරාව අඩුයි එහෙනම් A සිට අඩුයි. එහෙනම් ළමයි මේ පැත්තේ වෙන්න බෑ නේද? මේ පැත්තේ දැනක් වෙන්න බෑයි. එතකොට මේ A සිට තියෙන දුර වැඩි මෙතනට B සිට තියෙන දුරට ඕන. හැබැයි වෙන්න ඕන A සිට තියෙන දුර අඩු වෙන්න ඕනනේ. B සිට තියෙන දුරට එහෙනම් මොන පැත්තෙන් ඕනද? මෙන්න මේ A ට වම් පැත්තේ ලක්ෂයක් තමයි උදාසීන වෙන්නේ. එතන තමයි ශ්‍රාව ගණත්වය ප්‍රතිවිරුද්ධ හා සමාන වෙන්නේ. මොකද මෙතනද නේ A සිට තියෙන දුර අඩුයි B සිට තියෙන දුර වැඩි. හරිද? එතකොට මෙන්න මේ අවශ්‍යතාවය මේ වගේ තැනක් තමයි සම්පූර්ණ කරන්නේ. හොඳට තේරුම් ගන්න ලේසි නෑ. මේ පැත්තේ වෙන්න බෑ. එහෙම වුණොත් මොකද වෙන්නේ? A සිට තියෙන දුර වැඩි වෙනවා. ඒක නෙවෙයි වෙන්න ඕනේ. A සිට තියෙන දුර අඩු වෙන්න ඕනේ. එහෙනම් මේ වගේ ලක්ෂණ. එහෙනම් උත්තරේ වෙන්නේ මොකද්ද? A ට වම් පැත්තෙන් තනක්. ඒතකොට A ට වම් පැත්තෙන් කියලා ළමයි උත්තර දෙකක් තියෙනවා නේ. ඔයාලගේ පොතේ දෙවෙනි උත්තරේ තියෙන්නේ A ට සෙන්ටිමීටර් 10ක් වම් පසින්. තුන්වෙනි උත්තරේ තියෙන්නේ A ට සෙන්ටිමීටර් 5ක් වම් පසින්. ඉතින් ඔය දෙකෙන් කෝකද හරි කියලා අඳුර ගන්න අපිට මෙහෙම වැඩක් කරන්න පුළුවන්. අපිට දැන් A ට වම් පසින් කොච්චර දුරින්නේ ද කියලා නහනේ. මෙන්න මේ දුර x කියලා ගන්න. දැන් මේකට දාන්න ආදේශ ගන්න. මෙයාට දාමු. IA කියන්නේ කීයද ළමයි? IA කියන්නේ I නේ. DA කියන්නේ A සිට එතනට දුර කීයද? x සමානයි IB කියන්නේ 2යි. DB කියන්නේ B සිට මෙතනට දුර මෙතන ඉඳන් මෙතනට 10 දාන x නේ. ඉතින් ඔක පොඩ්ඩක් සුළු කර ගන්න ඊටයි කැපෙනවා. 10 දාන x සමානයි 2යි x සමානයි සෙන්ටිමීටර් 10යි කියලා එනවා. පැහැදිලිද ළමයි? එතකොට මේකෙන් අපිට දෙවෙනි උත්තරය කියලා අපිට උත්තරය ගන්න පුළුවන්. ඉතින් මේක මේ විභාගෙදි මෙහෙම මෙච්චර හිතන්න ඕනේ නැහැ. ඉතින් මේ ඔන්ලයින් ටික වැඩිපුර වාට කියලා දෙන්නත් එක්ක තමයි මෙච්චර විස්තර කරන්නේ. ඉතින් ඔයාලා මෙහෙම උදාසීන ලක්ෂ්‍ය හැම වෙලාවෙම තියෙන ළමයි අඩු ධාරාවට ළඟිනොත් වැඩි ධාරාවට ඈතිනොත්. එහෙම මතක තියාගත්තාම හරි නේ. ඒතකොට ඒක මතක තියා ආයේ මෙහෙම හිතේ තර්ක කර ඉන්න ඕනේ නැහැ. මේ වගේ හිතේ ඉන්න ඕනේ නැහැ. කෙලින් මතක තියාගන්න. උදාසීන ලක්ෂ්‍ය හැම වෙලාවෙම කුඩා ධාරාවට ළඟිනොත් විශාල ධාරාවට දුරිනුත් පිටනවා කියලා මතක තියාගත්තාම වැඩේ හරි. එතකොට පැත්ත කෙලින්ම හොයාගත්තා. දුර x කියලා ගත්තා නේ. ඊට පස්සේ එකට x කියලා ගන්නවා අනිත් එක 10 දාන x කියලා ගන්නවා. දාලා උත්තරේ ගන්න පුළුවන්. හොඳයි ළමයි එහෙනම් මේකත් ඔයාලා නෝට් එකට එකතු කරගන්න. දැන් අපි කතා කරන්නේ 11 වෙනි ගාන. පෙරලාගෙන කියවමු. A B සහ C
කඩදාසියේ තලයට ලම්බකව තබා ඇති දිගු ඍජු සිහින් කම්බි තුනක් නිරූපණය කරයි. ඒ සහ B තුල ධාරාවන්ගේ දිශාව කඩදාසිය තුලට වන අතර C හිදී ඒ කඩදාසියේ ඉවතට වේ. B මත A සහ C හි ධාරා නිසා ඇතිවන සංප්‍රයුක්ත බලය සොයන්න. හොඳයි. අපි දැන් එහෙනම් උක පොටක් ඇඳගමු බෝඩ් එක. පොඩි ගානක් හොඳේ. කම්බි තුනක් තියෙනවා. ඒකේ ධාරා තුනක් ගලනවා. A ගේ ධාරාව ඇතුළට B ගේ ධාරාවත් ඇතුළට C ගේ ධාරාව පමණක් පිටතට තියෙනවා. ඊට පස්සේ ඒ ධාරා සමානයි කියලා එහෙම මුකුත් කියන්නේ නැහැ. කොහොම හරි අපි අන්තිමට හොයන්න ඕන මේ B මත ක්‍රියා කරන සංප්‍රයුක්ත බලයේ දිශාව. එහෙනම් B මත බලය ඇති වෙන්නේ B මත අවට ඇති වෙන චුම්බක ශ්‍රාව ඝනත්වය නිසා. එහෙනම් අපි හොයාගමු A නිසා B වල ඇති වෙන ශ්‍රාව ඝනත්වයේ දිශාව. චුම්බක ක්ෂේත්‍රයේ දිශාව කොහෙටද තියෙන්නේ? Aට දාන්න දකුණත් කස්කුරුප්පු නීතිය. එතකොට ඒ කියන්නේ බෝඩ් එක ඇතුළටම කතිරනේ. එහෙනම් අපට ඇඟිල්ල බෝඩ් එක ඇතුළට දාන්න. එතකොට මේ පැත්තෙන් පහළටනේ. ඇඟිලි හතර පහළට. එහෙනම් මෙතන චුම්බක ක්ෂේත්‍රය තියෙනවායි පහළට. මනම් B1 කියලා ගමුකෝ. ඒ ධාරා සමානයි කියන කතාවක්වත් මොකුත් එහෙම කියන්නේ නැහැ නේ. ඊට පස්සේ අපි හිතමු C නිසා මෙතන ඇති වෙන චුම්බක ශ්‍රාව ඝනත්වය. ඉතින් දකුණත් නීතිය දාන්න C ට. බෝඩ් එකෙන් එළියට නේ. එහෙනම් මගේ දකුණු අතේ මහපට ඇඟිල්ල බෝඩ් එකෙන් එළියට දෙනවා. එළියට. එතකොට මේ ඇඟිලි හතර තියෙන පහළනේ. එහෙනම් මේ C නිසා මෙතන ඇති වෙන චුම්බක ශ්‍රාව ඝනත්වය ඒකක් තියෙන්නේ පහළට. මේක BA කියලා ගමු. මේ C හින්දා මෙතන ඇති වෙන C. BC. ඒ කියන්නේ මෙතන සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාව ඝනත්වය තියෙන්නේ පහළට. පහළට. එහෙනම් මෙතන තියෙනවා කඩදාසිය තුලට ධාරාවක් ගෙන යන කම්බියක්. චුම්බක ක්ෂේත්‍රයක් පහළට තියෙනවා. එහෙනම් මෙයාමත ඇති වෙන බලයේ දිශාව හොයන්න මොකද කරන්නේ? මෙයාට දානවා ෆ්ලෙමින්ගේ වමත් නේද? එතකොට මේ වගේ වම් අතක් නේ. වම් අත ගත්තොත් FBI. කොහොමද මත FBI. B පහළට ටිකක් අමාරු චුම්බක ක්ෂේත්‍රය ඇතුළට. කොහොමද B පහළට නේ? එතකොට දබර ඇඟිල්ල පහළට. චුම්බක ධාරාව ඇතුළට. කතිරනේ. එහෙනම් මේ මගේ මැද ඇඟිල්ල ඇතුළට එනවා. තේරෙනවද මෙහෙන්නේ? ඊට බලය එනවා මගේ පැත්තට එනවා. චුම්බක ක්ෂේත්‍රය පහළට. ඔයාලට පේන්නේ නැහැ මේ ඇඟිල්ල ඇතුළට ධාරාව. ඒතර බලය මගේ පැත්තට වම් පැත්තට. ඒකට අපි බලය මේ පැත්තට දාන්න. එහෙනම් B සිට A දෙසට තමයි බලය ඇති වෙන්නේ. ඒතර උත්තරය හතරවෙනි උත්තරය අපිට ගන්න පුළුවන් පිළිතුර විදිහට. තේරුණා? හොඳයි. එහෙනම් ළමයි සටහනක් අවශ්‍ය නම් දාගන්නකො. හොඳයි ළමයි. අපි ඊළඟට හදන්න යන්නේ 15 වෙනි ගාන. කියවගමු. සමාන I ධාරාවක් රැගෙන යන AB සහ CD ඍජු කම්බි දෙකක් රූපයේ පෙන්වා ඇති පරිදි එකිනෙකට සමමිතිකව හා ලම්බව තබා ඇත. AB අනන්ත දිගකින් යුක්ත වන අතර CD ට පරිමිත දිගක් ඇත. AB මගින් CD මත ඇති කරනු ලබන චුම්බක ඵලය කියලා. එතකොට යාලා කියන්නේ AB කම්බි දෙකක් තියෙනවා. එකක් ඔය CD කම්බිය. අර CD කම්බිය. මේක C මෙතන D. ඊට AB කම්බියක් තියෙනවා මෙතන සිරස්ව පහළට. හැබැයි AB කම්බිය තමයි අනන්ත දිගයි. අනන්තය දක්වා ගොඩාක් දිග කම්බියක් ඒ B. ඔන්න ඔය එක. ඊට පස්සේ මේ දෙන්නගේ ධාරා ගන්න දිශා අපිට තියලා තියෙනවා. හරි. මම මෙතනත් පොඩ්ඩක් මේ ධාරාව මෙතනට ලොකු කරගන්නවා. දැන් අපි අහන්නේ මොකද්ද?
AB මගින් CD මත ඇති කරනු ලබන චුම්බක ඵලය. AB කම්බිය මගින්. ඒ කියන්නේ AB ගේ කියන්නේ ඉහළට ගන්න අයි ධාරාව නිසා CD කම්බියේ මෙන්න මේ තිරස් කම්බිය ඇති කරන චුම්බක ඵලය. මොකද කියන්නේ? දැන් මේකේ මේ ඉහළට ගන්න ධාරාව නිසා මෙන්න මේ පැත්තේ චුම්බක ක්ෂේත්‍රය කොහෙටද තියෙන්නේ? මේ පැත්තේ. මේ කම්බිය ආවට මෙන්න මේ හරි චුම්බක ක්ෂේත්‍රය කොහෙටද තියෙන්නේ? මේ ධාරාව නිසා මෙතන නැති වෙන එක. ඒතකොට ධාරාව ඉහළටනේ. එහෙනම් දකුණු අත ගන්න කස්කුරුප්පු නීතිය දාන්න යන්නේ ධාරාව ඉහළට නම් මහපට ඇඟිලි උඩට. ඒතකොට ඇඟිලි ටික බෝඩ් එක ඇතුළේ. මේ ඇඟිලි හද තියෙන බෝඩ් එක අස්සට. අස්සට. එහෙනම් චුම්බක ක්ෂේත්‍රයේ තියෙන බෝඩ් එක අස්සට. ඒ කියන්නේ කතිරනේ. චුම්බක ශ්‍රාවකත්වයේ බෝඩ් එක ඇතුළට ගිහින්. ඒ වගේම මේ ධාරාව නිසා මෙන්න මේ හරිය මේකවට චුම්බක ක්ෂේත්‍රය කොටද ගන්න ධාරාව දිශාවට මහපට ඇඟිලි බෝඩ් ඇඟිලි නේද දැන්ම මේ ඉතිරි ඇඟිලි හදලා තියෙන බෝඩ් එකේ එළියෙත් නේ ඔයාලගේ පැත්තට එහෙනම් මෙතන චුම්බක ක්ෂේත්‍රය තියෙන ළමයි බෝඩ් එකෙන් ඉවතරයි කියන්නේ තිත් හරිද දැන් මෙන්න මේ කොටසට මේ CD කම්බියේ මේ දකුණු පැත්තේ තියෙන කොටසට ෆ්ලෙමින්ගේ වමක් නියමෙන් දාන්න. ධාරාව දකුණට චුම්බක ක්ෂේත්‍රයේ බෝඩ් එක ඇතුළට. FBI. B ඇතුළට. ඒ කියන්නේ දබර ඇඟිල්ල බෝඩ් එක ඇතුළට. ධාරාව දකුණට එනම් මැදගිල්ල දකුණට. උතර මහපට ඇඟිල්ල එනවා මොකද්ද බෝඩ් එකෙන් උඩට එනවා. එහෙනම් මෙතන බලය ඇති වෙන්නේ මහපට ඇඟිල්ලේ දිශාව. ඊට පස්සේ මෙන්න මේ කොටස මේ වම් පැත්තේ තියෙන කොටස CD ගම්බේ වම් පැත්තේ තියෙන කොටසට ආයි ෆ්ලෙමින්ගේ වමත් තේමේ දාන්න. එතන මොකක්ද වෙන්නේ? වම් මත වන්න මගේ FBI. B තියෙන බෝඩ් එකෙන් එළියට ඔයාලගේ පැත්තට. එහෙනම් මැද ඇඟිල්ල දබර ඇඟිල්ල ඔයාලගේ පැත්තට ඔන්න දැම්මා. ඔයාලගේ පැත්තට. ධාරාව දකුණට. ඒ කියන්නේ මැද ඇඟිල්ල තියෙන්න ඕන අර පැත්තට. එහෙනම් මේක දකුණු පැත්තට හැරෙනවා. ඒතර බලය මහපට ඇඟිල්ලේ යන බෝඩ් එකෙන් පහළට. එහෙනම් බලය තියෙන බෝඩ් එකෙන් පහළට. ඒතර ඔන්න බලය බෝඩ් එකෙන් පහළට. එතකොට ළමයි අපිට තේරෙනවා මේ බල දෙක සමානයි. ඒ මේ දිග බල දෙක සමානයි, ධාරා සමානයි, චුම්බක ශ්‍රාවකන දෙක සමාන හින්දා මේ බල දෙක සමානයි. හැබැයි ප්‍රතිවිරුද්ධයි. ඒ කියන්නේ සම්ප්‍රයුක්ත බලයක් ඇති වෙන්නේ නැහැ. FF කැපිලා යනවා. හැබැයි ශූන්‍ය සම්ප්‍රයුක්ත බලයක් ඇති වුණාට වත් වෙනවා මේ බල දෙක තියෙන හැටියට මේ CD කම්බිය මෙන්න මේ වාමාවත් දිශාවට කැරකෙන්න ගන්නවානේ. ඒක තේරෙනවනේ මේ බල මේ පැත්තෙන් උඩට බලයකුයි මේ පැත්තෙන් පහළට බලයකුයි ආව මොකද වෙන්නේ මේක? ඔන්න ඔහොම කරනවා. ඒ කියන්නේ මෙතන තියෙන මොන බලයුක්මයක්ද? වාමාවත්. මේක වම් පැත්තට කරකවන බලයුක්මයක් තියෙනවා. එහෙනම් උත්තරේ වෙන්නේ ශූන්‍ය සම්ප්‍රයුක්ත බලයක් සහ වාමාවර්ත බලයුක්මයක් සාදයි කියන එක ගැන හතරවෙනි උත්තරේ අපි තෝරගන්න ඕන. පැහැදිලිද? හොඳයි. එහෙනම් දැන් මේක ඔයාලගේ පොතේ ඇඳගන්න. හරි. ඊළඟ ගාන අංක 17. කියවගමු. තනි පොඩක් ඇති වෘත්තාකාර පුඩුවක් තුලින් ධාරාවක් ගලා යයි. එම කම්බියම පොටවල් දෙකක් ඇති වෘත්තාකාර පුඩුවක් ලෙස නමා. එම ධාරාවම ගලා යාමට සැලසුවහොත් පුඩුවේ කේන්ද්‍රයේ චුම්බක ශ්‍රාවකත්වය වෙනස් වන සාධකය. කියන්නේ වැඩි වෙනවා නම් කී ගුණයකින්ද වැඩි වෙන්නේ? නැත්නම් අඩු වෙනවා නම් කී ගුණයක් අඩු වෙනවද? වගේ එහෙම අනුපාතයක් අහන්නේ. එතකොට එයාලා මුලින්ම කියනවා තනි පොඩක් සහිත වෘත්තාකාර පුඩුවක් තියෙනවා. අන්න පුඩුව. අපි ඔක කරමු. හරි. එතකොට මේ පුඩුවේ ධාරාවක් ගන්නවා. ඒ ගන්න ධාරාව මම I කියලා ගන්නවා. ඒ ධාරාව නිසා කේන්ද්‍රය තියෙනවා චුම්බක ක්ෂේත්‍රයක්. ඒකම B කියලා ගන්නවා. එතකොට මෙයාගේ අරය මම R කියලා ගන්නවා. අරය R. එතකොට B වලට ලියන්න පුළුවන් මොකද්ද? B සමානයි
mu not I බෙදීම 2r නේ. අපි මේක දන්නවා සමීකරණය. ඊට පස්සේ යාලා කියනවා ඔය කම්බිය පුඩු දෙකක් හදනවා. ඒතර මේ කියන්නේ මේ දිගම තමයි මේ කම්බියේ දිගම තමයි තියෙන්නේ. ඕකෙන් හැබැයි දැන් පුඩු දෙකක්. ඔන්න එක පුඩුවක්. ඔන්න අනිත් පුඩු. ඔන්න ඒ වගේ මේක පුඩු දෙකක් හදනවා. එතකොට කියන්නේ මේකේ පරිධිය සමානයි මේ පුඩු දෙකේම පරිධියවල් දෙක එකතුවට. තේරෙනවද? මේ කම්බියේ දිගයි මේ පුඩු දෙකේම පරිධිය දෙක එකතුවයි සමානයි. එතකොට අපිට දැන් කොහොමද තේරෙන්නේ මොකද? මෙයාගේ අරයට වඩා මෙයාගේ අරය අඩුයිනේ. r dash කියමු. දැන් කොහොමද r dash හොයාගන්නේ? එකත් හොයාගන්න ඕන ගාන හදන්න. r dash හොයාගන්න පුළුවන් දෙන්නගේ දිගවල් සමාන කරන්න. මෙයාගේ දිග මොකද්ද? මම මේ හදින් කරන්න එක. මෙයාගේ දිග පරිධිය 2πr නේ. මෙයාගේ පරිධිය 2πr dash. හැබැයි ඒ වගේ ඒවා කීයක් තියෙනවද? 1යි ෆොටෝවල් දෙකක්. එහෙනම් මේක දෙකෙන් ගුණ කරා. එතකොට 2π ට 2π කියපුවම r dash එනවා ළමයි r බෙදීම දෙකක්. එහෙනම් මේ r dash කියන එක r බෙදීම දෙකයි කියලා අපි කවරත් ඒක පස්සේ ඕන වෙන ඉඳ ඔබ තියාගමු. එතකොට මෙයාගේ මැද චුම්බක ශ්‍රාවක ගණන්තිය b dash කිව්වොත් එතකොට මේකේ ගාන ධාරාව i කියලා ගත්තොත් b dash කියන එක අපි ලියන්න පුළුවන් කොහොමද? mu not i යට 2r dash ඒ වගේ පුඩු දෙකක් තියෙන හින්දා ශ්‍රාවකයන්තය දෙකෙන් වැඩි වෙන්න ඕනේ. එතකොට තමයි සම්ප්‍රයුක්තිය තියෙන්නේ. හරි. ඕනනම් දෙකක් අපිට දාන්නත් පුළුවන්. b dash එනවා mu not i යට r dash කියලා. දැන් මොකද කරන්නේ? දැන් අපෙන් අහන්නේ මේ දෙන්න අතර අනුපාතය. එක ගමු. එක දෙක ගන්න. දෙක බෙදන්න එකෙන්. එතකොට එනවා b dash b වගේ කී ගුණයක්ද කියලා. mu not i බෙදීම r dash බෙදනවා කියන්නේ උඩට මාරු කරලා වැඩි කරනවා. ඒ කියන්නේ මේකනේ 2r බෙදීම mu not උඩට මාරු කරා. mu not කැපෙනවා. i ට i කැපෙනවා. එතකොට 2r යට r dash නේ. r dash කියන්නේ r බෙදීම දෙකනේ. එහෙනම් r dash එකට මම ලියනවා r බෙදීම r ට r උත් කැපුණාට පස්සේ දෙක උඩට ගියා. දෙකෙන් දෙක ගුණ වුණාම 2 2 4යි කියලා ඔන්න අපිට උත්තරය ලැබුණා. එහෙනම් උත්තරේ 4යි. අපිට ගහ ගන්න පුළුවන් ඉර 4 වෙනි උත්තරේට. නේ. 4 වෙන්න ඕන. 4 තමයි උත්තරේ. හොඳයි ළමයි. එතකොට අපි හැදුවේ 17 වෙනි ගාන. හරි. ඔයාලා එහෙනම් මේක දැන් සටහන් පොතට එකතු කරගන්න. හරිද ළමයි? තව ගානක්. ඒකත් ගොඩක් දෙනෙක් අහන ගානක්. පොඩ්ඩක් අමාරු ගානක් නෙවෙයි. ගානේ ඇති දෙයක් නෑ. උනාට කටියට පොඩ්ඩක් හිතා ගන්න අමාරු ගානක්. 21 කියවගමු බලන්න. රූප සටහනේ පෙන්වා ඇති අයුරු මාලිමාවක් කම්බියක් මත තබා ඇත. කම්බියක් උඩින් මාලිමාවක් තියලා තියෙනවා. ඒ රූපෙත් තියෙනවා. ඊට පස්සේ කියනවා කම්බිය තුලින් විශාල ධාරාවක් යවනු ලැබුව අවස්ථාවක මාලිමා කටුවේ දිශාව වඩාත්ම හොඳින් නිරූපණය කරනු ලබන්නේ පහත දී ඇති කුමන රූප සටහනක් මගින්ද? පෘථිවි චුම්බක ක්ෂේත්‍රය නිසා ඇති වෙන බලපෑම නොසලකන්නේ කතරලා දාන්න ඒවා හිතන්නවත් ඕනේ. හරි. එතකොට කම්බියේ ධාරාව ගලද්දී මාලිමා කටුව නිවැරදිව දක්වලා තියෙන උත්තර පහෙන් කෝකද කියලා අහනවා. එතකොට ධාරාව ගලන දිශාව මොකද්ද? අර උත්තරවලේ දිශා ටික ලකුණු කරලා තියෙනවා. දකුණු පැත්තට යන්නේ නේ. හරි. ඉස්සෙල්ලා මම රූපය අඳ ගන්නවා. ඔන්න කම්බිය තියෙනවා. තිරස්ස තියෙන කම්බිය. ඊට පස්සේ කම්බිය උඩ තියලා තියෙනවා තමයි මාලිමාවක්. එතන මේ මාලිමාව ඔන්න ඔහොමනේ. කම්බිය උඩ තමයි කඩේෙන් ඇඳලා තියෙන එක. මොකද මාලිමාව කම්බිය උඩ කම්බිය ගලන්නේ කම්බිය තියෙන මාලිමාවට පහළින්. ඒකයි ඔය කඩේ වලින් ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ ධාරාව ගන්නවා තමයි දකුණු පැත්තට.
I. එතකොට අපි ඉගෙනගෙන තියෙනවා කම්බියක ධාරාවක් ගලද්දී ඒකවට චුම්බක ක්ෂේත්‍රය ඇති වෙන ආකාරය ගැන. මොකෙන්ද වන්නේ? දකුණත් කස්කුරුප්පු නීති. අන්න දාන්න මෙයන් දකුණත් කස්කුරුප්පු නීති. එතකොට ධාරාව තියෙන්නේ දකුණු පැත්තට. එතකොට මහපට ඇඟිල්ල දකුණට. දැන් ළමයි මේ මාලිමාව තියෙන්නේ මේ කම්බිය මෙහෙමනම් මාලිමාව තියෙන ළමයි මේ කම්බිය උඩනේ ඉස්සරහින් බෝඩ් එක පැත්තට වෙන්නේ. එහෙනම් මේ ඔයාලට තේරෙනවා දැන් ධාරාව දකුණු පැත්තට ගලද්දී මේ මගේ ඇඟිලි හතර ඉස්සරහින් යන්නේ පහළට. තේරෙනවද? ධාරාව දකුණු පැත්තට ගලද්දී මේක කම්බිය කිරිද? කම්බිය තියෙනවා ධාරාව මගේ පැත්තට එනවා. එතකොට මේ චුම්බක ශ්‍රාව ගණන්ත් මෙහෙම ඇවිල්ලා ඉස්සරහින් පහළට නේද බහින්නේ? ඉස්සරහින් පහළට. එතන මාලිමාව තියෙන්නේ කම්බියට උඩින් නේ? මාලිමාව තියෙන්නේ කම්බියට උඩින් ඔය පැත්තේ. එතකොට ඉස්සරහින් තියෙන චුම්බක ක්ෂේත්‍රය තියෙන මොන දිශාවටද? පහළට නේ? පහළට. එහෙනම් චුම්බක ක්ෂේත්‍රය ඉස්සරහින් පහළට තියෙනවා. මේ ඉස්සරහින් තියෙන චුම්බක ක්ෂේත්‍රය මම ගන්නොත් මම රතු පාටින් අඳින්න. ඉස්සරහින් තියෙන ඔන්න ඔය දිශාවට. චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ ඔන්න ඔය දිශාව. එහෙනම් ළමයි මතකද දන්නේ මුලින් දවසක කිව්වා මට දවස මතක නැහැ. චුම්බක ක්ෂේත්‍රයේ තියෙන දිශාවට මාලිමා කටුවේ උතුර හැරෙනවා. නම් මෙතන තියෙන මාලිමා කටුව. ගත්තොත් ඒ කටුව මේ චුම්බක බල රේඛාවට සමාන්තරව හැරෙන්න ඕන. ඔන්න ඔය විදිහට හැරෙනවා. එතකොට මේ මාලිමා කටුවේ උතුර පෙන්වන්නේ චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. මේක එන්න ඕන. මේක එන්න ඕන. හේතුව මොකද? මේ කම්බියෙන් ගන්න මේ චුම්බක ක්ෂේත්‍රය පහළට තියෙන ඉස්සරහින් පහළට. ඔක ඉස්සරහින් පහළ පිටිපස්සේ හොම වටේ ගිහලා එනවා රවුම ගන්න. ඒත් ඉස්සරහින් තියෙන පහළට. මාලිමාව තියෙන තැන චුම්බක ක්ෂේත්‍රය තියෙන පහළට. එහෙනම් මාලිමාවේ කටුවේ උතුර පහළ දිශාවට හැරෙනවා. එතකොට දීලා තියෙන රූප පහෙන් අපිට තෝරගන්න වෙන්නේ 4 වෙනි උත්තරය. අංක 4 පිළිතුරු විදිහට ලැබෙනවා. හොඳයි පොඩ්ඩක් ওই රූපය ඇඳලායිම තියාගන්න. හොඳයි ළමයි. 22 වෙනි ගානට යමු. ඒක පොඩි සිද්ධාන්තයක් වගේ වෙනවා ඒ වන්නන එක. ඉතින් අපි මේ ගානෙන් මේක ඉගෙන ගමු. මොකද්ද කියන්නේ කියවගමු. රූප සටහනේ පෙන්වා ඇති පරිදි එකිනෙකට සමාන්තර ලෙස තබා ඇති A හා B කම්බි එකම දිශාවකට සමාන ධාරාවක් ගෙන යනු ලබන. පහත දී ඇති කුමන රූප සටහන් මගින් කම්බි වලට ලම්බක තලයක ඇති චුම්බක ක්ෂේත්‍රය වඩාත් හොඳින් නිරූපණය වේද? දෙයාල කියන්නේ මෙහෙම කම්බි දෙක ධාරාවක් ගන්නවා. එකම දිශාවට. දැන් මේ දෙන්න අතර චුම්බක ක්ෂේත්‍රය මොන වගේද කියලා අහන්නේ. ඒක අර මේ උඩින් බැලුවම පේන විදිහ තමයි අහන්නේ. එතකොට උඩින් බැලුවම ධාරා දෙකක් ඇතුළට ගන්න ඉන්න මට ඔන්න කම්බි දෙක ඇඳ ගන්න පුළුවන් ඔය විදිහට. නේ. කතිර දාන්නම් මේ ධාරාව ඇතුළට කියලා නිරූපණය කරන්න. හරි. දැන් මෙයාට දාමු දකුණත් නීතිය මෙයාගේ යවට චුම්බක ක්ෂේත්‍රය ඇඳ ගන්න. කතිරනේ. එහෙනම් මාපට ඇඟිල්ල බෝඩ් එක ඇතුළට. එතකොට ඇඟිලි කරගෙන දක්ෂිනාවර්තවනේ. එහෙනම් මේකවට චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ දක්ෂිනාවර්ත. ඔන්න ඔය පැත්තට ඔම තියෙනවා. ඔය පැත්තට තියෙනවා. ඊට පස්සේ මෙයා ගන්නකො. මෙයා අමතක කළා මෙයා ගැන විතරක් හිතමු. එතකොට මෙයාගේ චුම්බක ක්ෂේත්‍රය මොන පැත්තටද තියෙන්නේ? මෙයාටත් දාන්න දකුණත් කස්කුරුප්පු නේද? මාපට ඇඟිල්ල ධාරාව ඇතුළට මාපට ඇඟිල්ල දානවා ඇතුළට. එතකොට ඇඟිලි ටික මෙන්න මේ පැත්තනේ. මේ දක්ෂිනාවර්තය එතනත් දක්ෂිනාවර්තය. එතකොට මෙයාට චුම්බක ක්ෂේත්‍රය මම දින්නවා. ඔන්න ඔය විදිහට. නොමැති. තව එකක් පොඩ්ඩක් අඳිමු තව මෙයාට. අවුකුයි. කොහොමද?
මෙයාගේ ට්‍රවුම ගානේ. නොමෙන. හරි ළමයි. එතකොට මෙහෙමයි වෙන්නේ දැන් මේ රූපේ පොඩ්ඩක් අප්සෙට් ආන්නේ. ඒක හිතන්න එපා. සමමිතික වෙන්න ඕන හරිනම් එහෙම නෑ වගේ. එතකොට හිතමු දිනවා. එතකොට ළමයි මෙන්න මෙහෙමයි දැන් අපි බල රේඛා අදිද්දී අපි ඉගෙනගෙන තියෙනවා මේ බල රේඛාවල ලක්ෂණ තුනක් කීපයක් නේ. එකක් මොකද්ද? ඒ වගේ එකක් තමයි බල රේඛා ඡේදනය වෙන්න බෑ. දැන් මෙහෙම ඇන්දොත් ඡේදනය වෙනවනේ. එහෙනම් ඔහොම තියෙන්න බෑ. එතකොට වෙන්නේ මොකක්ද දන්න ළමයි? මේ ඡේදනය වෙන ඒවාට කිසිම තියෙන්න බෑ. මේ කැපෙන්න බෑ. එහෙම බෑ. එහෙම කැපෙන්නේ නැහැ. මැද එහෙම ඡේදනය වෙන ඒවාට මම පොඩ්ඩක් මකන්නම්. මකලා ඉවරලා කියලා දෙන්න මොකද්ද වෙන්නේ කියලා. මේක වෙන්නේ ළමයි. එහෙම ඡේදනය වෙන්නේ නැහැ. බල රේඛා දෙකක් එකතු වෙලා තනි බල රේඛාවක් හදා ගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ දෙන්න මෙහෙම සම්බන්ධ වෙනවා. මෙතන අන්න ඔය විදිහට සම්බන්ධ. අන්න ඡේදනය වෙන තැන්වල බල රේඛා දෙක එකතු වෙලා තනි බල රේඛාවක් හදා ගන්න. එතකොට දැන් හරියනේ මේ වටයත් සම්පූර්ණයි නේ. මෙහෙන් ගත්ත මෙහෙන් ගිහිල්ලා ඔන්න ඔය වගේ බල රූප සටහනක් අපිට ලැබෙනවා. ඒතර හරියනේ දැන් ඔයාලට දීලා තියෙන උත්තර ගත්තොත් 1 2 3 තුනේම බල රේඛා ගෑවෙනවනේ. එහෙම වෙන්න බෑ. බල රේඛා ගෑවෙන්න ඡේදනය වෙන්න බෑ. ඒතර 1 2 3 ඕනනම් දැක්ක ගමන් අයින් කරන්න පුළුවන්. 5 වගේ එකක් වෙන්නත් බෑ. ඇයි? බල රේඛා වෘත්තාකාර වෙන්න ඕනේ. වෘත්තාකාර නෙවෙයි. සමවෘත වෙන්න ඕනේ. පටන් ගත්ත තැනින්ම වටේ ගිහලා එන්න ඕනේ. පස්සේ උත්තරේ එහෙම එකක් නෙවෙයි. ඒතර 5ත් අයින් කරන්න පුළුවන්. 4 තමයි එන්නේ. ඉතින් මේ 4 එන විදිය තමයි මම දැන් කියලා දුන්නේ. හොඳයි ළමයි මේ එහෙනම් මේකේ රූපයක් අඳින්න ඕනේ නේද? හරි. ඔයාලා පුළුවන් නම් ඒත් කමක් නැහැ. පුළුවන් නම් නෝට් පොතට මේ රූපේ කොහේ හරි ඇඳලා තියාගන්න. පස්සේ බලද්දී මතක තියෙන එක හොඳයි. දැන් අපි 26 වෙනි ගාන සාකච්ඡා කරමු. කියවමු. රූපේ පෙන්වා ඇති පරිදි එකිනෙකට D දුරකින් තබා ඇති දිග සමාන්තර සිහින් කම්බි දෙකක් සමාන I ධාරා එකම දිශාවට ගෙන යයි. PQ රේඛාව ඔස්සේ P සිට Q දක්වා සංප්‍රයුක්ත චුම්බක ශ්‍රාව ඝනත්වය හි විශාලත්වය එය කැපිටල් B වෙනස් වෙන ආකාරය පෙන්눔 කරනු ලබන ප්‍රස්ථාරය. ප්‍රස්ථාර පාත් දීලා තියෙනවා. හරි එක අපෙන් අහන්න. ඒතර පොඩ්ඩක් මම මේකේ රූපේ පොඩ්ඩක් ඇඳ ගන්න. එයාලා දීලා තියෙන්නේ මෙහෙමනේ. කම්බි දෙකක් තියෙනවා. එතකොට මේ දෙකේ ධාරා ගන්නවා I කියලා. I කියලා ධාරා ගන්නවා. පස්සේ ඔන්න ඔය රේඛාව ඔස්සේ චුම්බක ශ්‍රාව ඝනත්වය කොහොමද වෙනස් වෙන්නේ කියලා අපි අහනවා. එතකොට ළමයි මේක චුට්ටක් ලේසි. මම මේ උඩින් බැලුවම පේන විදිය. මෙහෙන් නම් බලද්දි පේන විදිය කියන්නේ ධාරා දෙක එහෙම ඇඳ ගන්නවා. ඒතර මේ ධාරාව මම බෝඩ් එකෙන් එළියට තියෙන ධාරාවක් විදියට ඇඳ ගන්නවා. මෙයාගේ ධාරාවක් මම බෝඩ් එකකින් ඉවතට තියෙන ධාරාවක් විදියට ඇඳ ගන්නවා. I දැන් චුට්ටක් බලන්න මෙයාගම මේ කම්බිය නිසා මෙතන චුම්බක ක්ෂේත්‍රය මොන දිශාවටද තියෙන්නේ දාන්න මෙයාට දකුණත් කස්කුරුප්පු නේ මාපට ඇඟිල්ල ධාරාව බෝඩ් එකෙන් එළියටනේ එහෙනම් මාපට ඇඟිල්ල බෝඩ් එකෙන් එළියට. එතන මේ පැත්තේ ඇඟිලි උඩට තියෙන්නේ උඩට. එහෙනම් මෙහි චුම්බක ක්ෂේත්‍රය තියෙනවා උඩට. හැබැයි ඒකේ විශාලත්වය මොකද්ද වෙන්නේ? ඈතට යන්න යන්න අඩු වෙනවා. ඒ අඩු වෙනවා කියන එක ඔයාලට තේරෙනවද? මම දිගටම අඩු වෙනවා. දෙන්නව තින්නේ නැහැ.
ඒක අඩු වෙන්නේ B සමානයි mu not I ට 2πd නේ. කියන්නේ B ප්‍රතිලෝමව සමානුපාතිකයි D ටනේ. කියන්නේ D වැඩි වෙන්නේ කියන්නේ ඈතට යන්න B අඩු වෙන්නේ ප්‍රතිලෝමව. එතකොට D වැඩි වෙද්දි B අඩු වෙනවා. හරි. ඒ වගේම මෙයා නිසා මේ ධාරාව නිසා මෙතන චුම්බක ක්ෂේත්‍රය කොහෙටද කියලා බලන්න. මෙයාට දාන්න දකුණත් කස්තුරුප්පු නීති. ධාරා බෝඩ් එකකින් එළියට. එතකොට හරි නේද? ඔව්. එතකොට චුම්බක ක්ෂේත්‍රය තියෙන්නේ පහළට. හරි. එතකොට මේ පැත්තේ පහළනේ. ඇඟිලි හතර පහළනේ. එතකොට අන්දොත් තියෙන්නේ මෙතන ළඟදීම ගොඩාක් වැඩි. හැබැයි ඈතට යන්න ටික ටික අඩු වෙනවා. එතකොට ළමයි අපිට තේරෙනවා දැන් මේකේ ප්‍රස්ථාරය දැනගන්න ඕන. ප්‍රස්ථාරය මම මේ පැත්තකින් අඳින්න. හැබැයි අඳින්න ඕනේ විශාලත්වයට. තේරෙනවද? ගානේ එහෙමයි කියන්නේ. ප්‍රස්ථාරය ඇඳලා තියෙන්නේ මොකටද? B ගේ විශාලත්වයට දිශාව සලකන්න එපා. එතකොට මේ හරි මැද ඔයාලට තේරෙනවද මෙයා මගින් මෙතන ඇති කරන ශ්‍රාවය මෙයා මගින් මෙතන ඇති කරන ශ්‍රාවයට සමානයි ප්‍රතිවිරුද්ධයි. ධාරා දෙකත් සමානයි. හරි මැද නම් මේ දුරට මේ දුරත් සමානයි. එහෙනම් හරි මැද මේ කිනකා මගින් ඇති කරන ශ්‍රාව ගණත්ත සමාන සහ ප්‍රතිවිරුද්ධ වෙනවා. ඒ කියන්නේ සම්ප්‍රයුක්තය කීයක් වෙනවද හරි මැදදී? බිඳුවක් වෙන්න ඕන. බිඳුව හරහා යන්න ඕන හරි මැද. එතකොට එහෙම බැලුවොත් ළමයි උත්තර තියෙන්නේ 1 හෝ 2 නේ. හරි මැදදී බිඳුව වෙලා තියෙන්නේ. මේ P සහ Q අතර හරි මැදදී බිඳුව වෙලා තියෙන්නේ පළවෙනි උත්තරේ දෙවෙනි උත්තරේ තමයි. ඉතින් අපිට තේරෙනවානේ මෙතන නම් මෙතනදී අඩු වෙනවා මේ දෙන්නගේ සම්ප්‍රයුක්තය ආයෙ මෙතන මෙතනදී වැඩි වෙනවා. හැබැයි පළවෙනි එකේ දෙවෙනි එකේ වෙනස මොකද්ද බලන්න. පළවෙනි එකේ රේඛීයව වෙනස් වෙනවා. දෙවෙනි ප්‍රස්ථාරේ වක්‍ර වෙනස් වෙනවා. ඒක රේඛීය ප්‍රස්ථාරයක් වෙන්න බෑ හේතුව මොකද්ද? ප්‍රතිලෝමව සමානුපාතික සම්බන්ධයක් තියෙන දුරත් එක්ක. මේ වගේ සම්බන්ධතා කවදාවත් රේඛීය සම්බන්ධතා ලැබෙන්නේ නැහැ. එහෙනම් සම්බන්ධතාවය ළමයි වක්‍ර සම්බන්ධයක් ඉන්න ඕන. අන්න ඔය වගේ සම්බන්ධයක් එන්න ඕනේ. ඒකට අපිට උත්තරේ විදිහට ගන්න වෙන ළමයි දෙවෙනි උත්තරේ. තේරුණාද? මෙහෙම සම්බන්ධතා රේඛීය නැහැ. ඒවා වක්‍ර. ඒකට වක්‍රයක් එන්න ඕන. පරිවෘත්තයෙන් කරන්න දෙක ගන්න. 3 4 5 කරේ මොකද? හරි මැදදී සමාන හා ප්‍රතිවිරුද්ධ වෙන හින්දා ශ්‍රාවකනත් සම්ප්‍රයුක්තිය මැදදී බිඳුවක්. හරි අවශ්‍යයි සටහනක් එහෙනම් දාගන්න. අපි ඊළඟට හදන්නේ ළමයි 27 වෙනි ගාන. කියවගමු. ඒක ගමම්ම ඔය දකුණු පැත්තේ තියෙන රූපයත් පොඩ්ඩක් බලන්න. I ධාරාවක් ගෙන යන PQ තුනී ඒකාකාර කම්බියක් සමාන I ධාරාවක් ගෙන යන අපරිමිත දිගක් සහිත RS තිරස් කම්බියකට ඉහළින් කිසිදු යාන්ත්‍රික ආධාරකයක් නොමැතිව රැඳවිය හැකිය. PQ කම්බියේ ඒකක දිග්ග ස්කන්ධය සිම්පල් M නම් සමතුලිත අවස්ථාවේදී RS කම්බියට ඉහළින් PQV උස H දක්වන්නේ කියලා කියනවා. හරි. දැන් යාලා කියන්නේ මෙහෙම කම්බි දෙකක් තියෙනවා. එක කම්බියක් තියෙනවා. යාගේ දිග දීලා නැහැ හැබැයි. උඩින් තියෙන කම්බිය. ධාරාව වම් පැත්තට එන්නේ. ඕන අපි දිග ගන්න L කියලා. මම දිග L කියලා ගන්නවා. ඊට පස්සේ යාට H උසක් පහලින් දිග කම්බියක් තියෙනවා අනන්ත දිග එකක්. ඒකේ ධාරාව බලන්නේ දකුණු පැත්තයි. ඊට පස්සේ මෙයාගේ බර දීලා තියෙනවා. මෙයාගේ බර කීයයි කියලා කියන්නේ අපිට දීලා තියෙනවා ඒකක දිගක ස්කන්ධය සිම්පල් M කියලා නේද? ඒකක දිගක ස්කන්ධය. එහෙනම් දැන් මම ගත්තනේ මෙයාගේ දිග L දිගක් කියලා. එහෙනම් L දිගක ස්කන්ධය මොකද්ද? ml. ඒක බර කරන්න ගුරුත්වාකර්ෂණය වැඩි කරොත් g. ඒතර ml g තමයි යාගේ බර. එතකොට ළමයි දැන් මෙයා අවකාශයේ කිසිදු ආධාරකයකින් තොරව රැඳිලා පවතිනවා. ඒ කොහොමද ඒක වෙන්නේ කියලා අපිට ඉස්සෙල්ලා තේරෙන්න ඕනේ. ඉතින් හිතන්න මේ ගලන මේ I ධාරාව නිසා මෙතන ඇතිවන චුම්බක ක්ෂේත්‍රය මොන දිශාවටද? මේ ධාරාව නිසා මෙතන ඇති වෙන එක.
ධාරාව දකුණට නේ. එහෙනම් දකුණු අතේ මාපට ඇඟිල්ල දකුණු පැත්තට දැම්මුවොත් ධාරාව දකුණට. ඒතකොට මාපට ඇඟිල්ල දකුණට. චුම්බක ක්ෂේත්‍රයේ තියෙන බෝඩ් එකෙන් එළියට නේද මේ හරිය. ඇඟිලි ටික. ඇඟිලියේ තියෙන බෝඩ් එකෙන් එළියට. එහෙනම් එතන චුම්බක ක්ෂේත්‍රයේ තියෙන්නේ බෝඩ් එකෙන් එළියට. අන්න එළියට. ඒක B කියලා ගමු. එතකොට චුම්බක ක්ෂේත්‍රයක් දැන් මෙතන තියෙනවා බෝඩ් එකකින් ඉවතට. ඒ චුම්බක ක්ෂේත්‍රය නිසා මේ කම්බිය මත බලයක් ඇති වෙනවා. ඒ බලය මොන දිශාවකද? ඒක කොහොමද ගන්නේ? මොකද්ද? මේ චුම්බක ක්ෂේත්‍රය නිසා මේ කම්බිය මත ඇති වෙන බලයේ දිශාව හොයන්න. ෆ්ලෙමින්ගේ වමත් නියමය ගන්න. FBI. එතකොට B තියෙන්නේ බෝඩ් එකෙන් එළියට. එහෙනම් මගේ මැද ඇඟිල්ල නෑ සෝරි දබර ඇඟිල්ල ඔයාලගේ පැත්තට. I තියෙන්නේ වම් පැත්තට. ඒ කියන්නේ මැද ඇඟිල්ල මගේ පැත්තට. අන්න ධාරාවේ දිශාව මේක. ඒතර මහපට ඇඟිල්ලෙන් බලයේ දිශාව වෙනවා කොහෙටද? බෝඩ් එකෙන් උඩට. එහෙනම් බලයක් ඇති වෙනවා. එයා ඇති වෙන්නේ උඩට. අන්න F. එතකොට ළමයි මේ F බලය MLG ට සමාන වුණොත් මේකේ බලයට සමාන වුණොත් මෙයා අවකාශයේ පැඳිලා ඉන්නවා කිසිදු ආධාරකයකින් තොරව. පැහැදිලි? ඕක තමයි සිද්ධි. එහෙම වෙන්න නම් මේ එච්චුස කීයක් වෙන්න ඕනද කියලා තමයි ගාන යන්නේ. හරි. දැන් මම මෙතන මේ බල සමතුලිතතාවය සලකුණු යන්නේ. මේ කම්බිය එතකොට මොකද වෙන්න ඕන? ඉහළට බල පහළට සමාන වෙනවා. ඉහළට තියෙනවා F, පහළට මොකක්ද තියෙන්නේ? M L G. මේ වගේ බලයක් හොයන්නේ මොන සමීකරණෙන්ද? F ට දාන්න පුළුවන් B I L. L කියන්නේ මේ කම්බියේ දිග. සමාන වෙන්න ඕන M L G ට. L ට L කැපෙනවා. ඊට පස්සේ B කියන්නේ mu naught I යට 2 5 D. D වෙනුවට මෙතන දාන්න ඕන මොකද්ද? මේ උස H. වාරයක් මෙතන තව I අකුරක් තියෙන එකත් ලිව්වා mg. දැන් හරි H උක්ත කරන්න. එතන H වෙනවා mu naught I වර්ග යට 2 5 mg. ඔන්න H ට ලැබුණු පිළිතුර. පැහැදිලි ළමයි? හොඳයි. එහෙනම් උත්තරය එන්නේ තුන්වෙනි උත්තරය අපිට ලැබෙනවා. හරි. මේක ලියා ගන්න. හොඳයි ළමයි. දැන් අපි හදන්නේ 30 වෙනි ගාන. ගොඩ දෙනෙක් එකක් අහනවා හදන විදිය. එතකොට ඉස්සෙල්ලා අපි ගාන කියවගමු. රූපේ පෙන්වා ඇති පරිදි දිගු සමාන්තර ඍජු කම්බි හතරක් සමචතුරස්‍රයක ශීර්ෂ හරහා කඩදාසියට ලම්බකව ගමන් කරයි. පෙන්වා ඇති දිශාව ඔස්සේ කම්බි තුල සමාන විශාලත්වයක් සහිත ධාරා ස්ථාපනය කරන්නේ නැහැ. කියන්නේ ධාරා සමානයි. එම කම්බි චලනය වීමට හැකි නම් ඒ චලනය වෙන්නත් පුළුවන් කම්බි වලට. පහත සඳහන් කිනම් රූප සටහන මත ඇති ඊතල මගින් එම කම්බි චලනය වීමට පෙළඹෙන දිශා නිවර්දිව දක්වයිද. කියන්නේ මේ ඔය පහළ උත්තර පහෙන් ඔයාලට පේන ඇති ඊතල දාලා තියෙනවා. ඒ කම්බි චලනය වෙන දිශාව තමයි ඊතල වලින් දාලා තියෙන්නේ. ඒ දිශා හරියටම පෙන්නලා තියෙන්නේ මොන උත්තරේද කියලා ගන්න. එතන මම මේ කොටු ඇඳගත්තා. ඊට පස්සේ මම මේ ධාරා ටිකත් ලකුණු කරන්නම්. හොඳට බලා ගන්න මේක ටුට්ටක් තේරෙනවා මදි. තේරුම් ගන්න අමාරුයි සමහර ළමයින්ට. හොඳට අහගත්තොත් නම් ඕනෙක් කියන්න පුළුවන්. මෙතන ධාරා දෙකම බෝඩ් එකකින් ඉවතට අනිත් එක කතිරනේ. කියන්නේ මෙතන ධාරාවත් බෝඩ් එකකින් ඇතුළට කතිරයක්. මෙතන ධාරාවත් බෝඩ් එකකින් ඇතුළට එකක් කතිරයක්. අනේ ටික හරි. දැන් බලමු. ඉස්සෙල්ලාම කරන්නේ ළමයි මේ එක්කෙනෙක් තෝරගන්න. මම තෝරගන්නම් මෙයාව. දැන් මම පොඩ්ඩක් මේ කඩේටි ටික දික් කරගන්න. මම කඩේටි ටික පොඩ්ඩක් දික් කරගත්තා. දැන් හොඳට අහගන්න. මෙන්න මෙතනට අවධානය යොමු කරන්න. මෙතනින් තමයි අපි උත්තරේ ගන්න යන්නේ. මම තව පොඩ්ඩක් මේ කඩේට ආයංශක 45කින් ඇඳ ගන්නම්. ඒක මේටත් පොඩ්ඩක් දික් කරගන්න.
හරි. දැන් මේ ධාරාව නිසා මෙතන ඇතිවන චුම්බක ශ්‍රාවක ඝනත්වය කොහෙද? මේක නිසා මෙතන ඇතිවෙන එක. ඒතර ධාරාව තියෙන බෝඩ් එකකින් එළියට. නම් අපිට ඇඟිල්ල බෝඩ් එකකින් එළියට. ඒතර අපිට තේරෙනවා අපේ ඇඟිලි හදලා තියෙන ළමයි වම් පැත්තටනේ. මෙතන මේකේ වම් පැත්ත. මෙතනින් ගත්තත් වම් පැත්තට. මේ වාමාවර්තන තමයි චුම්බක ක්ෂේත්‍රය. මෙතනත් වාම. ඒතර මෙයා නිසා මෙතන ඇති චුම්බක ක්ෂේත්‍රය තියෙන ළමයි වම් පැත්තට. ඒතර මෙතනින් ගත්තොත් අන්න මෙහෙට තියෙන චුම්බක ක්ෂේත්‍රය. වම් පැත්ත. කමෙන් දාගන්න හොඳට අහන්න. ඊට පස්සේ ළමයි මෙන්න මෙයා නිසා මෙතන ඇති වුණු චුම්බක ක්ෂේත්‍රය කොහෙටද? දැන් මෙයාට දකුණක් නීතිය දැම්මොත් මාපට බෝඩ් එක ඇතුළට ධාරාවෙන් තමයි මාපට ඇඟිල්ල බෝඩ් එක මෙතනින් උඩට. කියන්නේ මේ දිගට උඩට. කියන්නේ මෙතන උඩට තමයි. මෙයා නිසා මෙතන ඇති වුණු චුම්බක ක්ෂේත්‍රය තියෙනවා මේ දිශාවට. ඒතර මේකේ විශාලත්වයට මේ විශාලත්වය සමාන වෙන්න. මොකද ධාරා දෙකත් සමානයි. මේ දුරවල් දෙකත් සමානයි. ඒ වගේම ළමයි දැන් ඔය දෙන්නගේ සම්ප්‍රයුක්තය ගත්තොත් අපිට ඕන නම් මේකනේ දැන් සමාන්තර ආශ්‍රයයක් ගහලා සම්ප්‍රයුක්තය හෙව්වොත් නේ. ඔහොම එනවනේ නේද? ඔය දෙන්න සම්ප්‍රයුක්තය කියන ළමයි මෙන්න මේ දිශාවට නේ. අන්න දිශාවට. ඒකේ විශාලත්වය දිගෙන් නිරූපණය වෙනවා. මේ දෙන්නගේ සම්ප්‍රයුක්තය තමයි ළමයි මේ. මම ඒක ඕන නිල් පාටින් අඳින්නද නැත්නම් පැටලෙන්නේ. නිල් පාටින් ඇඳේ මේ ශ්‍රාවක ඝනත්ව දෙකේ සම්ප්‍රයුක්තය. කොහොමද ගන්න? හරි. හැබැයි ළමයි ඔය ශ්‍රාවක ඝනත්වයට අමතරව මේ කියන්නේ මේ දෙන්නගේ සම්ප්‍රයුක්තයට අමතරව මෙතන තවත් එකක් තියෙනවා. ඒක අපිට අමතක වුණාද? නෑ. මෙයා හින්දාක තියෙනවා නේද මෙතන එකක්. මේ ධාරාව නිසා මෙතන ශ්‍රාවක ඝනත්වයක් ඇති වෙනවා. ඒක මොන දිශාවටද? මෙයාට දාන්න. බෝඩ් එක ඇතුළට ධාරාව එහෙනම් දබර ඇඟිල්ල බෝඩ් එක අස්සට දැම්මොත් එන්න මේ දිශාවට. කියන්නේ මේ ලම්බක මේ දිශාවට තමයි දිගටම මෙතන. මේ දිශාවට. එතන මෙතනින් ගත්තොත් මෙතනින් තියෙන්නේ තමයි මෙන්න මේ දිශාවට. හැබැයි මතක තියාගන්න මෙන්න මේ දිගට වඩා මේ දිග වැඩි නේ. එහෙනම් දිග වැඩි නම් කියන්නේ දුර වැඩි නම් ශ්‍රාවක ඝනත්වය අඩු වෙනව නේද? එයි B සමානුපාතික වෙන්නේ 1 යට D ට. දුර වැඩි නම් ශ්‍රාවක ඝනත්වය අඩුයි. එහෙනම් මේ ශ්‍රාවක ඝනත්වය ගොඩක් අඩු වෙන්න ඕනේ මේකට වඩා. ගොඩක්ම කියන්නේ බෑ ටිකක් අඩු වෙන්න ඕන අඩු කරාම. කියන්නේ මේකේ උසට වඩා මෙන්න මේකේ උස අඩු වෙන්න ඕන. නෝන අඩු කරලා යන්න. ඊතරේ දාන්න. දැන් ළමයි දැන් මෙතන දැන් මේ රතු පාට තියෙන ශ්‍රාවක ඝනත්ව දෙකේ සම්ප්‍රයුක්ත මම මෙතන නිල් පාටින් යන්දා. ඊට අමතරව මෙයා හින්දා මෙතන ඇති වෙන එක මේ නිල් පාට එක. එහෙනම් ඔය දෙන්නගේ සම්ප්‍රයුක්තය හෙව්වොත් එතනත් අපිට සමාන්තර ආශ්‍රයයක් ගහන්න වෙයි. මෙයාට සමාන හා සමාන්තර රේඛාව මෙතනින් ගහලා මේකට සමාන හා සමාන්තර රේඛාවක් මෙතනින් ගහලා මම මෙතන සමාන්තර ආශ්‍රය නිර්මාණය කරනවා. එතකොට මේකෙන්නේ සම්ප්‍රයුක්තය මෙන්න මෙහෙට. අන්න දිශාව දැන් කළු රේඛාවෙන් තමයි ළමයි සම්ප්‍රයුක්ත ශ්‍රාවක ඝනත්වය දෙන්නේ. තේරෙනවද? කළු පාට එක තමයි ඒක නේ. මම මේක මෙහෙම ටිකක් ඔන්න ඔය වගේ ඉතලක් දාන්නම්කෝ. ඔන්න සම්ප්‍රයුක්ත ශ්‍රාවක ඝනත්වය. එතකොට මේක මම B කියලා ගන්න. B කියලා ලියන්නම් මෙතන. එයා තමයි සම්ප්‍රයුක්ත ශ්‍රාවක ඝනත්වය. හරි. දැන් හරි ලේසි ගාන ඉවරයි වගේ තමයි. දැන් ශ්‍රාවක ඝනත්වයේ දිශාව හොයාගත්තා. මෙතන ධාරාව කම්බියේ ධාරාව තියෙන බෝඩ් එකෙන් එළියට. එහෙනම් මෙයාට ෆ්ලෙමින්ගේ වමත් නියමයේ දාලා බලයේ දිශාව හොයාගන්න පුළුවන්. ඉතින් දාමු මෙයාට ෆ්ලෙමින්ගේ වමත් නියමයේ කොහොමද දාන්නේ? FBI
I තියෙන්නේ බෝඩ් එකෙන් එළියට. එහෙනම් මැද ඇඟිල්ල බෝඩ් එකෙන් එළියට ඔයාලගේ පැත්තට හරිනේ. B කියන්නේ දබර ඇඟිල්ල තියෙනවනේ මේ කළු පාට ඉතරේ පැත්තටනේ. ඔය පැත්තට. එහෙනම් මේ මාපට ඇඟිල්ලෙන් දෙනවා ළමයි බලයේ දිශාව. ඒතර බලයේ දිශාව වෙන්නේ මෙන්න මේක කොහමද මේ ශ්‍රාව ගණන්තයේ දිශාවට ලම්බක වෙන්න ඕන. මෙන්න මේ පැත්තට වගේ එනවා. ඔන්න ඔය පැත්තට බලයේ දිශාව වෙනවා. මොකද මේකත් තේරෙන්න මේ දෙන අංශක 90ක් වෙන්න බෑ. අංශක 90ක් තියෙනවා. එතකොට බලයේ දිශාව මේක. එතකොට උත්තර පහෙන් බලන්න මේ කෙළවරේ තියෙන අංශුවේ ඊතලයේ මේ පැත්තට තියෙන්නේ මොන උත්තරේද? එහෙම උත්තරයකට තියෙන අංක 1 විතරයි. එහෙනම් 1 තමයි හරි උත්තරේ. අපි මේ එක තැනක් විතරක් තෝරලා තමයි උත්තරේ ගත්තේ. එතන බලයේ දිශාව හොයාගන්න. ඒ දිශාවට තමයි චුම්බක මේ බලයේ දිශාව තියෙන්නේ. එහෙනම් උත්තරේ අපිට පළවෙනි උත්තරේ ගන්න පුළුවන්. හොඳයි ළමයි මේක පැහැදිලිව අඳ ගන්න තේරුම් නැත්නම් වීඩියෝ එක ආයෙ බලන්න. බලලා මෙන්න මෙතන කරපු දේ හොඳට තේරුම් ගන්න. හොඳයි ළමයි අපි 31 වෙනි ගාන ඊළඟට හදමු. රූපයක් එහෙමත් දකුණු පැත්තෙන් දීලා තියෙනවා. කියවගමු. ධන Q සහ ඍණ Q ආරෝපණ සහිත අංශු දෙකක් රූපේ පෙනෙන පරිදි එකිනෙකට ඉතා සමීපව පිහිටි අරය R වන වෘත්තාකාර පත දෙකක් දිගේ එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවලට ඔමේගා කෝණික ප්‍රවේගයකින් පරිභ්‍රමණය වේ. වෘත්තාකාර පතවල කේන්ද්‍රයේ චුම්බක ශ්‍රාව ඝනත්වය අහනවා. හොඳයි. මේකේ මම රූපයක් අඳ ගන්න. ඒකට ඔන්න අපි දැන් උතන ආරෝපණ දෙකක් චලිත වෙන කතාවක් කියනවා. මම ඉස්සෙල්ලා එක්කෙනෙක් ගන්නම්කෝ. ඔය ධන Q කියන ආරෝපණය ගන්න. එතන මේ ධන Q ආරෝපණය මෙන්න මේ පැත්තට යනවා. ඒකට එයා යන කෝණික වේගය අපිට ඔමේගා කියලා දීලා තියෙනවා. එතකොට මේ ආරය අපිට R කියලා දීලා තියෙනවා. එතකොට ධන Q ආරෝපණයක් දක්ෂිනාවර්තව යනවා කියන ළමයි ඒ ආරෝපණයේ දිශාවට ධාරාවක් ගන්න. එතකොට මේ ධාරාව අපිට හොයාගන්න වෙනවා. අපි ධාරාව හොයාගන්න පුළුවන් මෙහෙම. අපි දන්නවා I සමානයි Q බෙදීම T කියලානේ. මම මේක කැපිටල් D කියලා ගන්න. මේ කැපිටල් D කියනවා මේ Q ආරෝපණයට මේ වටයක් යන්න ගත වෙන කාලය අපි ආවර්ත කාලය කියලා ගන්නවා. ඒකට මේ කාලයට ආවර්ත කාලය දානවා. ඊට පස්සේ ඔමේගා දීලා තියෙන හින්දා අපි දන්නවා ඔමේගා ලියන්න පුළුවන් ළමයි 2යි phi යට T කියලානේ. එහෙනම් T ලියන්න පුළුවන් 2යි phi යට ඔමේගා කියලා. එහෙනම් I සමාන වෙනවා Q බෙදීම T වෙනුවට ලියන්න 2යි phi බෙදීම ඔමේගා. ඒ ඔමේගා එක උඩට ආවම I එනවා Q ඔමේගා යට 2යි phi. ඊට පස්සේ මේ කේන්ද්‍රයේ ශ්‍රාව ඝනත්වය අපි B කිව්වොත් B සමාන වෙන්නේ දැන් මේක නිකන් පුඩුවක් නේ. පුඩුවක කේන්ද්‍රයේ ශ්‍රාව ඝනත්වය මොකක්ද? mu not I යට 2යි R. ආදේශ කරමු. mu not I කියන එක හොයාගත්ත Q ඔමේගා යට 2යි phi ආයෙ බෙදන්න ඕනේ 2යි R ගේ. හැබැයි ළමයි අපිට අර මෙතන ආරෝපණ දෙකක කතාවක් කියන්නේ ඒක අමතක කරන්න බෑ. මේකෙම කියනවා මොකද්ද? ඍණ Q කියලා ආරෝපණයක් අනිත් පැත්තට ගමන් කරනවා. ඔය පැත්තට යනවලු ඔමේගා වේගය. ඒතකොට එයාගේ බලපෑමක් මෙතන තියෙනවා. දැන් හිතන්න මේක ඍණ ආරෝපණයක්නේ. ඍණ ආරෝපණයක් චලිත වෙන නිසා මේකේ ඇතිවන ධාරාව මොන පැත්තටද ඇති වෙන්නේ? ඍණ ආරෝපණයක් නම් චලිත දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට තමයි ධාරාව ඇති වෙන්නේ. කියන්නේ ධන ආරෝපණය නිසා ධාරාව ඇති වූ දිශාවටම තමයි ඍණ ආරෝපණය නිසා ඇති වූ ධාරාවත් ඇති වෙන්නේ. එහෙනම් මෙයා නිසා මෙතන ඇති වෙච්ච ශ්‍රාව ඝනත්වයම මෙයා නිසා මෙතන ඒ දිශාවටම ඇති වෙනවා. එහෙනම් මෙතන සංප්‍රයුක්ත ශ්‍රාව ඝනත්වය කියන්නේ මෙයා වගේම මෙයාගේ දෙන්නගේම එකතුව. ඒක ලැබෙනවා ළමයි මේක දෙකෙන් වැඩි කරාම. මොකද දෙන්නාම නිසා එකම දිශාවට තමයි ධාරා කරන්නේ. එහෙනම් ශ්‍රාව ඝනත්වය දෙන්නේ දෙකම
දිශාවට. එහෙනම් දෙකෙන් වැඩි කරාම හරි. මේක දෙකක් කැපුවොත් බීට එනවා mu naught q omega යට 2 pi r. එහෙනම් උත්තරයක් තියනවද බලන්න. තුන්වෙනි උත්තරය අපිට ලැබෙනවා. තේරුණාද? හොඳයි. එහෙනම් මේකත් අනිවාර්යෙන් ඔයාලා ලියා ගන්න ඕන. හොඳයි. හොඳයි. ඊළඟට අපි හදන්නේ 32 වෙනි ගාන. කියව ගම් බලන්න. පරිනාලිකාවක් එහෙම තියෙන රූපෙකුත් තියෙනවා. දිග L වන ඉතා දිග පරිනාලිකාවක් රූපයේ පෙන්වා ඇති පරිදි නොගිනිය හැකි අභ්‍යන්තර ප්‍රතිරෝධයක් සහිත බැටරියකට සම්බන්ධ කර ඇත. පරිනාලිකාවකට කඩ්කාවට ඒකක දිගකට N පොට සංඛ්‍යාවක් සහ ඒකක දිගකට R ප්‍රතිරෝධයක් ඇත. S යතුර වැසීම මගින් පරිනාලිකාවේ හරි මැද ලුහුවත් කළ විට එක්සි චුම්බක ශ්‍රාව ඝනත්වය. හරි. තර මම ওই රෝම පොඩ්ඩක් ලස්සනට නෙවෙයි පුළුවන් විදිහට මම අඳින්න. පරිනාලිකාවක් තියෙනවා. ඔන්න ඔය එකක්. ඊට පස්සේ ඔකට ධාරාව සපයන්න මෙහෙම බැටරි එකක් සෙට් කරලා නේද? ධාරාවක් ගන්න අපි තමයි කියලා. ගන්න. ඊට පස්සේ ඔන්න ඔය අවස්ථාවේ මේකේ පරිනාලිකාවේ අක්ෂයේ චුම්බක ශ්‍රාව ඝනත්වය අපි ලියුවොත් මොකක්ද එන්නේ? mu naught ni නේ. ඒ කියන්නේ ඒක විදිහක පොට ගන්න. දැන් ස්විච් එකක් එහෙම මෙතන ඇඳලා තියෙනවා. ඒ වුණාට ඒක විවෘත හින්දා ඒකේ බලපෑමක් නැහැ දැනට. ඊට පස්සේ කියනවා දෙවෙනි අවස්ථාවේ අර ස්විච් එක මේ සංවෘත කරනවා. ඔන්න ස්විච් එක සංවෘත කියන්නේ මෙන්න මෙහෙම සම්බන්ධ වෙනවා. එතකොට ළමයි මේ ප්‍රතිරෝධයේ මෙන්න මේ කොටස ලුහුවත් වෙනවා. මතකද ධාරාවේ ලුහුවත් තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් එන මේ මුළු ධාරාවම මේ පරිනාලිකාවේ මේක දිගේ ගිහිල්ලා මෙන්න මෙතනින් උඩට යනවා. ගිහිල්ලා මෙහෙන් පහළට බහිනවා. මේ පාර තමයි. මේක හරහා කිසිම ධාරාවක් ගන්න. ඒ කියන්නේ මේක ගලවලා අයින් කරත් කමක් නැහැ නේ. ඔන්න මම නැතුව වදින්නම්. ඒ ධාරාව ගලන්නේ නැහැ නේ කොටසේ. අයින් කරලා. එතකොට මේ ධාරාව මොකක්ද ළමයි දැන් ළමයි මේ කම්බියනේ ප්‍රතිරෝධේ පරිනාලිකාවනේ මේකේ ප්‍රතිරෝධයේ විදිහට ක්‍රියා කරන්නේ. ඒතර පරිනාලිකාවේ දිග භාගයක් වුණා කියන්නේ ප්‍රතිරෝධයේ භාගයක් වුණා. දැන් මේකේ ප්‍රතිරෝධය R නම් මේ කොටසේ ප්‍රතිරෝධය R බෙදීම 2යි. එතකොට ළමයි ප්‍රතිරෝධයේ භාගයක් වුණොත් ධාරාව දෙගුණයක් වෙන්න ඕනේ නේද? කියන්නේ දැන් ධාරාව 2යි නේද? තේරෙනවනේ V = IR නේ. V නියතයි. R භාගයක් වුණොත් ධාරාව දෙගුණයක් වෙනවා. ඒ කියන්නේ දැන් අලුත් ධාරාව 2යි කියලා ගන්න. දැන් මේකේ කේන්ද්‍රයේ ශ්‍රාව ඝනත්වය V dash නම් ඒක සමාන mu naught n I කියන්නේ දැන් මොකද්ද? 2යි. දැන් හරි උත්තරය එනවා 1 2 බෙදන්නේ එකෙන් V dash යට V සමානයි mu naught n 2යි යට mu naught ni mu naught ni යට mu naught ni යපුණම උත්තරේ 2යි කියනවා. ඒ කියන්නේ ශ්‍රාව ඝනත්වය දෙගුණයකින් වැඩි වෙනවා මේ අවස්ථාවේ. හරි. එතකොට අපිට උත්තරේ විදියට දෙවෙනි උත්තරේ ගන්න පුළුවන්. හොඳයි. රූපේම ඇඳලා ලියා ගන්න. දැන් අපි හදන්න යන්නේ ළමයි 36 වෙනි ගාන. ඒකත් හොඳ ගානක්. හදමු බලන්න. කියව ගන්න ඉස්සෙල්ලා. රූපේ පෙන්වා ඇති අරය සිම්පල් A වන වෘත්තාකාර කම්බි පුඩුවේ පහළ අර්ධය ප්‍රතිරෝධය R වන කම්බියකිනුත් ඉහළ අර්ධය ප්‍රතිරෝධය 2R වන කම්බියකිනුත් සාදා ඇත. පුඩුවේ කේන්ද්‍රයේ චුම්බක ශ්‍රාව ඝනත්වය දෙනු ලබන්නේ කියලා කියනවා. එතකොට අපි පුඩුව ගත්තොත් ඔන්න පුඩුව දෙනවා. ඊට පස්සේ හරියටම නේද? ඔහොම කම්බි දෙකක් දානවා. එතකොට මේක තනි පුඩුවක් නෙවෙයි මේක මේ යට කොටස ටිකක්
ප්‍රතිරෝධය R මේ කොටසේ ප්‍රතිරෝධය 2R. කියන්නේ එක්ක වර්ග දෙකකින් හදලා ඇති. නැත්නම් හරස්කඩ වර්ගඵල දෙකක්. මේ කම්බිය ටිකක් මහත ඇතිනේ. ඒකින්ද ප්‍රතිරෝධය අඩු වෙලා තියෙනවා. අපිට ඒක වැඩක් නැහැ. අරය A කියලා දීලා තියෙනවා මේ පුඩුවේ. සිම්පල් A. ඊට පස්සේ මෙතන මැද කේන්ද්‍රයේ ශ්‍රාවක ඝනත්වය තමයි B තමයි. එතකොට ළමයි මේකේ දැන් අපි හිතුවොත් මෙතනින් I ධාරාවක් ආවා කියලා. ඒ ගානෙත් කියනවා I එනවා කියලා නේ. ඔක දෙකට බෙදලා ගිහිල්ලා මෙතනින් එළියට යනවා. එතකොට මේ I කොහොමද බෙදිලා යන්නේ මේ දෙකට? ප්‍රතිරෝධ දෙක සමාන නම් සමව බෙදෙනවා. I බෙදීම දෙකයි I බෙදීම දෙකයි. ප්‍රතිරෝධ සමාන නැති හින්දා ළමයි එහෙම සමව බෙදෙන්නේ නැහැ. ඉතින් මම මේ ධාරාව නම් I1 කියලා ගන්නවා. ඒතර මෙතනින් එන ධාරාව I1 නේද? සමහර අය හිතින්ම ගන්නවා. ඒ උනාට දැන් කවුරු හරි හදාගන්න බැරි වෙච්ච ළමයි හිටියොත් මේ විදිහට හදාගන්න. ඊට පස්සේ ළමයි වාට දෙනවා මෙයාට මේ උඩ පුඩුවට යට පුඩුව සමාන්තරගතයි. يعني සමාන්තරගත ප්‍රතිරෝධක දෙකක් මේ දෙන්න. එහෙනම් සමාන්තරගත ප්‍රතිරෝධක වල ළමයි විභවාන්තර සමානයි. V සමානයි. එතන V සමානයි IR නේ. එහෙනම් මේ කම්බිය හරහා තියෙන විභවාන්තරය මොකද්ද? I1 වාරයක් 2IR නේ. IR ගුණිතයෙන් විභවාන්තරය දෙනවනේ. එහෙනම් IR ගුණිතය මොකද්ද මේකේ? I1 2IR. සමාන කරන්නේ මේක හරහා තියෙන විභවාන්තරය. ඒක මොකද්ද? I1 R. එතකොට R කැප් වෙනවා. එතකොට 2I1 සමානයි I1 3I1 සමානයි I කියලා එනවා. එතකොට I1 සමානයි I බෙදීම 3 කියලා එනවා. එහෙනම් ළමයි මේ උඩ පැත්තෙන් ගන්න ධාරාවයි I1 කියන එක කීයද? I බෙදීම 3ක් වෙනවා. යට පැත්තෙන් ගන්න ධාරාවෙන් I1 කියන්නේ I ගෙන් දැන් I1 හොයාගත්ත I බෙදීම 3ක් අඩු වුණා. එතකොට එන්නේ කීයද? 2යි I බෙදීම 3ක්. ඔන්න දැන් ගන්න ධාරා දෙක හොයාගත්තා. තේරුණාද? හොඳයි. දැන් අපි ඊට පස්සේ මොකද කරන්නේ? මෙන්න මේ ධාරාව නිසා වැඩි ධාරාව ගමු. මෙයානේ. මෙයා නිසා මෙතන ඇති වෙන චුම්බක ශ්‍රාවක ඝනත්වය. මේක අංක 1 කියලා ගන්නම්. මේ අංක 2 කියලා ගන්නම්. එතකොට එක සමාන වෙන්නේ මොකටද? B1 කියන එක. යාගේ දිශාවත් අපි ලකුණු කරමු. දැන් ධාරාව මෙහෙටනේ. එහෙනම් දකුණක් නීතිය දැම්මොත් අර කෙටි ක්‍රමය මතකද? ධාරාව ගන්න දිශාවට ඇඟිලි හතරක්. කෙටි ක්‍රමය මේක. එතන මාපට ඇඟිල්ල බෝඩ් එකෙන් එළියට එනවනේ. එහෙනම් මෙතන චුම්බක ක්ෂේත්‍රයේ තියෙන බෝඩ් එකෙන් එළියට යන තිතක්. එතන නම් mu not I කියන්නේ 2I බෙදීම 3. mu not I යට 2IR. හැබැයි රවුන්ඩ් භාගයේ එහෙනම් මේකෙන් භාගයක් ගන්න. ඒතකොට එනවා B1 එනවා මොකද? දෙකක් කැපෙනවානේ. mu not I බෙදීම 6IR කියලා. ඔය විදිහට B2 හොයමු. ඒක තමයි කතිරෙන්නේ. කතිරෙන්නේ කියලා තේරෙනවද? ඒ ධාරාව මේ පැත්තට. එතකොට කෙටි ක්‍රමයේදී ඇඟිලි 4 ධාරාවේ දිශාවට ගත්තොත් දක්ෂ ධාරාව ගන්න දිශාවට ඇඟිලි 4. මහපට ඇඟිල්ල බෝඩ් එක අස්සට එන්නේ. එහෙනම් අස්සට කියන්නේ කතිරනේ. එතකොට mu not I කියන්නේ මොකක්ද මෙතන? I බෙදීම 3 යට 2IR කියන කාරණා තමයි. හැබැයි ළමයි අර්ධ වෘත්තයක් ඉඳ භාගයෙන් වෙන්න. එතන mu not I යට 12IR කියනවා. අන්න B2. දැන් එතකොට මෙතන තියෙන සංප්‍රයුක්ත ශ්‍රාවක ඝනත්වය කියනවායි දැන් එක්කෙනෙක් තිතක් එක්කෙනෙක් අතර යන්නේ. කියන්නේ දිශා ප්‍රතිවිරුද්ධයිනේ. එහෙනම් වැඩි එක්කෙනාගෙන් අඩු එක්කෙනා අඩු කරන්න B1 වැඩි මේ දෙක බැලුවොත් B1 ඍණ B2 තමයි එන්නේ. ඒක සංප්‍රයුක්තයේ දිශාව වැඩි එක්කෙනාගේ දිශාව තමයි. ඒක B1 ගේ දිශාව බෝඩ් එකෙන් එළියට නිසා B ගේ දිශාවත් බෝඩ් එකෙන් එළියට. හරි. දැන් B1 එන්නේ මොකද්ද?
mu not I යට 6යි r අඩු වෙන්න ඕන b2. කියන්නේ mu not I යට 12යි r. එතකොට ඔන්න b එනවා බෝඩ් එකකින් එළියට mu not I බෙදීම 12යි r කියලා. එතකොට ඕක තමයි පිළිතුර අපිට උත්තරේ විදිහට තුන්වෙනි එක ගන්න පුළුවන්. තේරුණානේ? හොඳ ගානක තියෙන ධාරා විද්‍යුතයම සම්බන්ධයි. ඉතින් ධාරාව බෙදලා යන විදිහම අපිට තේරුම් ගන්න ඕන. එතකොට මෙතන ළමයි මෙහෙමයි. දැන් මේ මෙහෙමත් මතක තියාගන්න ඕනේ. අපි නම් මතක තියන්නේ මෙහෙමයි. අපිට ගණන් හදලා පුරුදු වෙන්නේ. r ට 2යි r කියන්නේ 1ට 2 නේ ප්‍රතිරෝධ අනුපාතය. එහෙනම් ධාරාව බෙදෙන්නේ ළමයි. ඒකේ අනිත් පැත්ත. 2ට 1. 1ට 2 නම් ප්‍රතිරෝධ අනුපාතය ධාරා අනුපාතය 2ට 1 වෙන්න ඕන. හරිනේ? මේක වගේ දෙගුණයක් මේක. එහෙනම් එකපාරම ගන්නත් පුළුවන්. එකපාරම ගන්න අමාරු අයට විභවාන්තර සමාන කරලා හදා ගන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි ළමයි බොහොම හොඳ ගානක්. ඔබට පැහැදිලිව ලියා ගන්න.